EFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් අදත් සුපුරුදු ලෙන්ගතුකමින් ඉරිදා අලංකාරය ඔබේ චිත්තාලංකාරය දෙසා අපි ආරම්භ කරන්නට කටයුතු සූදානම්. අයිබෝවන්. ඉතින් අද අපේ චරිතය එක පැත්තකින් ගත්තොත් නමෙන්ම තියෙනවා හරි අපූර්ව අදහසක්. අසංක රුවන් මැණික් සාගරයක්. ඉතින් මේ හරි වටිනවා රටට දැයට වටින චරිතයක්. ලාංකේය කලා කෙත සුපෝෂණය කරන්නට ඔහු තමන්ගේ වෑයම බොහොම අපූර්වට දක්වන්නට කටයුතු කරා. ඒ ඔස්සේ ලාංකේය සුභාවිත ගීතය රසික ජන මනෝරංජනයට අරඹයාම පුද දෙන්නට එතුමන්ගෙන් විශාල කර්තව්‍යයක් ඉෂ්ට සිද්ධ වුණා. අද දවසේ ඉරිදා අලංකාරයට ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්නවා ගේපද රචක, ඒ වගේම කවියටත් ඔහු බොහොම ඇලුම් කරනවා, ලොබ බඳිනවා. කවියෙන් තමයි වැඩේ පටන් ගත්තේ. අසංක රුවන් සාගර. ආයිබුවන්. ආයිබුවන් චාරි. සාමාන්‍යයෙන් පිළිවෙලට අඳිනවා, පාට ගලපනවා. අද අපේ පාටත් ගැළපිලා තියෙනවා. පොඩ්ඩක් පිළිවෙල ගැන කතා කරන්න කැමතියි. ඉරිදා අලංකාරයට එන්න කිව්වහම එකක් තමයි මම මේ ඔබේ සාර සභාවට ගොඩවදින පළවෙනි වතාව. සාමාන්‍යයෙන් පිරිමි දරුවෝ ඒ හැටි පිළිවෙල නැහැ කියලා කියනවනේ. හැබැයි ඒක මම විශේෂයි මමම නිෂේධ කරගත්තු කෙනෙක්. මම අතිශය පිළිවෙල පුද්ගලෙක්. ඒක ගෙදරින්ම වෙන්නේ නැති මුලින්ම වෙන්නට ඇති. දැන් නම් ඉතින් වෘත්තීය සගයොත් ළඟින් ඇසුරු කරන සගයොත් දන්නවා මේ ඉස්සෙල්ලා මම පිළිවෙල කියන්නේ මට සාපේක්ෂව මේ එහෙම අතිශය පිළිවෙල චරිතයක්. ඒ නිසා ඇඳුම ගැන වුණත් මේ සාමාන්‍යයෙන් මම ඒ හැටි හැඩ නැහැනේ, ලස්සන නැහැනේ. ඒ නිසා ඒ තියෙන හැමට ගැලපෙන වර්ණ මොනවද? එහෙම පොඩි තියෙනවා. ඉතින් මේ පිළිබඳව පොඩි සංවේදනයක් තියෙනවා. ඉතින් මේ අහඹු ගැලපීම එකම කාක වර්ණ මේ දෙන්නෙක් එකම විදිහට ගලපලා මේ ගැලපීම අහඹයක්. ජීවිතයේ ඇතැම් අහඹකාරක ගැලපීම් සතුට උපද්දනවා. ඇතැම් අහඹකාරක ගැලපීම් ජීවිතයට මේ අලුත් දොරක් ඇරලා දෙනවා. ඉතින් මගේ ජීවිතේ පිළිවෙල කියන එක ගනිද්දි අහඹකාරක පිළිවෙලම නෙමෙයි. ඒවා සැලසුම් සහගත පිළිවෙලව. ඉඳ හිටක මේ වගේ අහඹකාරක ගැලපීම් මගේ ජීවිතයට සතුට ගෙනාවා. දැන් ඔබ වැඩසටහනට මට එන්න කියන ආරාධනාව ඇතුළෙමත් අන්න ඒ විදිහට උණු අහඹකාරක ගැලපීම් මගේ ජීවිතය වර්ණවත් කළා, පාට කළා කියලා මම විශ්වාස කරනවා. ඒ නිසා බොහොම පිළිවෙලට ඔබ කළ ආරාධනයට මුලින්ම ඔබට ස්තුතියි. පැමිණියාට ඔබටත් ස්තුතියි. මේ ඊට පස්සේ දැන් ඔබ ඇවිල්ලා වෘත්තියෙන් වෛද්‍ය කියන්නේ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ කටයුතු කරන්නේ. ඔබේ පළවෙනි උපාධියත් සෞඛ්‍ය ක්ෂේත්‍රයට සම්බන්ධයි. දෙවන උපාධියක් ගැනත් සඳහන් කළා. හැබැයි ඔබ පශ්චාත් උපාධියට MSc එක කියලා අපි සාමාන්‍යයෙන් කියන මාස්ටර් එකක් නෙමෙයි. එතනින් එහාටත් ගිහිල්ලා MSc එක ඔබ තෝරගන්නේ පුරාවිද්‍යාව වගේ ක්ෂේත්‍රයක්. අන්න එතන තමයි අසංක රුවන් සාගර කියන ඇත්තම පුද්ගලයාව මතුවෙන තැන. දැන් ඔබ කිව්වා හරි. මගේ උපාධිය භෞතික විද්‍යාව උපාධිය, ඊට පසුව වෛද්‍ය රසායනාගාර උපාධිය, ඊට පස්සේ දැන් පශ්චාත් උපාධිය විද්‍යාපති උපාධිය හදාරන්නේ පුරාවිද්‍යාවේ. එතකොට මම ඒක හදාරන්නට හේතුවම තිබ්බේ මට හැමදාකම හිතුණා මම ඇතුලේ හිටියේ හරියට අතීතයට ලොබ බඳින මං අතීත කාමයකටත් වඩා මං හිතනවා දැන් ඒක තිබුණේ මට අතීතයේ පිළිබඳව කාංසාවක් කියලා. අපි හැමෝටම මේක තියෙන අඩු වැඩි වශයෙන්. අන්නේ අතීත කාංසාවෙන් ඉන්න පුද්ගලයා තමයි පුරාවිද්‍යාව කරන්නට යයි. මං හිතන්නේ ඒ යටිහිත තමයි මගේ උඩු හිතට බලපෑම් කළේ. පුරාවිද්‍යාව විෂයක් විදියට හදාරන්නට කියන එක.
දැන් චරිත දැන් පුරාවිද්‍යාව වගේ විෂයක් ශුද්ධ විද්‍යාවන් එක දෙම ව්‍යවහාරික විද්‍යාව රසායන විද්‍යාව හෝ ඒවා එක ගනිද්දී සමාජ විද්‍යාවක් වුණු පුරාවිද්‍යාව අන්ත දෙකක්. ඔබ කිව්ව හරි. හැබැයි අර මහා විද්‍යාවක ශුද්ධ විද්‍යාවක ඒක ඒ ශුද්ධ විද්‍යාවන් ඇතුලේ පුරාවිද්‍යාව කියන ක්ෂුද්‍ර විද්‍යාවක් කියලා මම කියන්නේ නැහැ. ඒකත් මහා විද්‍යාවක්. ඒකත් හැදෑරිය යුතු ඊටාම ප්‍රබල දැනුම් සම්භාරයක් අපිට ලැබෙන අපිට නැවත අපි ගැනම හිතන්නට පොළඹවන විෂයක්. ඉතින් ඒ නිසා මම හිතනවා අර අතීතකාමී මිනිසයා තමයි පුරාවිද්‍යාව කරන්නට පුරාවිද්‍යාව කරමු යයි මට බල කළේ. දැන් එතකොට දැන් ඔබ ජීවිතය ආරම්භ කරනවා, ඒ කියන්නේ ඔබේ කුඩා කාලයේ ගෙවෙන්නේ මතුගම ප්‍රදේශයේ. ඒ මතුගම කියන සුන්දර ගම්මානය, ඔබේ ගම්මානය ගැන ඔබ හරි අභිමාණයෙන් කතා කරනවා. ඒ ගම ගැන මම කතා කරන්න කැමතියි ඔබගේ. මගේ පළමු පොත හදබිම් පංගුම් පළමු කවි පොත අදින් වසර 11කට 2009 තමයි ඒක ප්‍රකාශයට පත් වුණේ. ගොඩගේ අත්පිටපත් තරංගයේ ජයග්‍රාහී කෘතියක් හැටියට. ඒ පොතේ පිදුමෙදී චරිත මම ලියනවා, මගේ මතකේ හරිනම් මට තිබුණේ අහස ඉරහඳ ගහකොළ සමනල්ලු බත් කූර කොබෙය්‍යෝ එක්ක ඔට්ටු වුණු හරි මිහිරි ළමා කාලයක් කියලා. මම එක තැනක ඒක පෙරවදනේ මම මා ගැන කරන කතාවේදී මම එහෙම ලියාගෙන එනවා. ඇත්තනම ඇත්ත. මගේ ගම මේ ලංකා සිටියේ මේ නවතම සංස්කරණයේවත් ගමේ නම සඳහන් වෙන්නේ නැහැ. හැබැයි මේ කළුතර දිස්ත්‍රික්කයේ කෙළවරට වෙන්න බෙන්තොට ගම් නිම්නයේ අපි බස්නාහිර පළාතට අයිති වෙන්නේ නිරන්තර වැහි වඩන සදාහරිත ගමක්. ඉතින් ගම කියලා කිව්ව ගමම මතක් වෙන්නේ මම හිතන්නේ මගේ හිතේ මගේ කවි හිත දිගේලි කරපු සාර නිම්නය, ඒ සාර තනි තලාව මම හිතන්නේ මගේ ගම. අදත් මං ගෙදර යන්න ගමට යන්න පුදුමාකාර කැමතියි. මොකද මගේ ගෙදර මගේ පවුල මං ගෙදර කියලා අදහස් කරේ මේ බිත්ති හතරකින් වට වුණු තැනම විතරක් නෙමෙයි, ඒ වටා ඈඳුතු පරිසරය අසපුවක් වගේ. ඒක මං බොහොම සතුටින්ම කියනවා. එතන ආදරය, උණුහුම, නිස්කලංක බව, ශාන්ත බව, සමහරකට අම්මගේ තාත්තගේ ආදරය කියලා තියෙන සංකේතාත්මකව අපිට දැනෙන දේවල්. මම හිතන්නේ ඒ හැඟීමම වෙන්නේ නැති මගේ මුල් එතන කියලා මට දැනෙන එකම එහෙම දැනෙද්දි මට මගේ ගම ගැන තියෙන ලොකු ආඩම්බරයක්, අභිමානයක්, සතුටක්. ඒක අර පරණ බයිස්කෝප් එකක් බලද්දී හිතට දැනෙන අර අතීතකාමී සතුටක්. ඒ නිසා දැන් මේ දක්ෂිණ අධිවේගී මාර්ගය හදලා ගෙදර යන එක ඒ හැටි කරදරයක් නෙමෙයි. ඒනකොට මම අදත් සතියකට සැරයක් හෝ මේ කොරෝනා වින්සතියත් එක මට එහෙම දිගටම යන්න වෙන්නේ නැහැ රාජකාරී ජීවිතේ. හැබැයි අදත් මම ගෙදර යනකොට යන්නේ හරියට නිකන් පිටරට ඉඳලා යනවා වගේ තියෙන හැඟීම්. මම දන්නේ ඒක වෙන අයට ඔබටත් දැනෙනවා ඇති. ඔබ ගෙදරට යනකොට ඒ වගේ හැඟීම්. නමුත් මට දැනෙන හැඟීම අන්න ඒ වගේ. ඉතින් ඒ නිසා බොහොම ස්තුතියි ඉරිදා අලංකාරයට මගේ මුල් උල්පත් මතු කළාට පෑදුවාට. මගේ සොඳුර සිව්මැලි ඔබම දැයි. සොඳුර මේ සිව්මැලි ඔබම දැයි. මේක කරුණාරත්න දියුල්ගනේ කියන විශිෂ්ට ගායන වේදිකාවේ හඬින් ගායන ගීතය දර්ශන වික්‍රමතුංග කියන මගේ පරම්පරාවේ අති දක්ෂ මధుර තනු රචකයා අතින් සංගීතවත් වුණු ගීතයක්. මේ ගීතය පෞද්ගලිකවම මගේ අත්දැකීමක් නෙමෙයි. මොකද මේක
විවාහපත් පිරිමියෙකුගේ ස්වාමියෙකුගේ ප්‍රකාශනයක් විදිහට මේ කියන්නේ. මට හිතෙනවා චරිත අපි බහුතරයකගේ ජීවිතවල මේක මෙහෙම වෙන්නට ඇති කියලා. බහුතරයකගේ. මොකද අපි මේක ඇත්තටම කුටුම්බ ජීවිතය විවාහ ජීවිතය ගැන තමයි මේ ගීතයෙන් කියවෙන්නේ. සොඳුර මේ සිව්මැලි ඔබම දැයි ඔබට පෙම් බැඳීමේ මමම දැයි ගත නොහැකි හඳුනා දරන්නට බැරි එකම රිදුමයි යවුල් සේනගෙමින් තුන් හිතම පෙළෙනා. ඒ කියන්නේ මේ අපි මේ ඔබමද මේ සිව්මැලි විදිහට මම දැකපු ඔයාමද මේ දැන් අද ඉන්නේ. ඒතර යා ඇයට විතරක් ඒ වරද කියන්නේ වරදක් විදිහට නම් ඒ වරද තමගේ බිරිඳට දෙන්නෙත් නැහැ. ඔබට පෙම් බැඳීමේ මමම දැයි. ඒතර මමත් ඔබ එදා මාව දෙවියෙක් වගේ දැන් මමත් ඔබට යකෙක් වගේ පේනවට වෙන්නට ඇති. මේ මමමද කියලා එන්නේ ඒක හිතා ගන්නට බැරි එකම රිදුමක් වේනම් ඒක යකඩ උලක් වගේ මේ තුන් හිතම ඇතුළු හිතම තුන් කල්ම පෙළනවා. ඒක හරි අමාරුයි කියන හැඟීම තමයි ඇත්තට මේ ගීතේ ගේන්නේ. මේ ගීතේ දැන් ඔය අන්තරා කොටස් වලට යදී තමයි මම හිතනවා මම කවියෙක් විදිහට ගීත රචකයෙක් විදිහට මගේ වැඩ පෙන්වන්න ගන්නේ මම හිතන්නේ ඒකේ අන්තරා කොටස් වලින්. මොකද ඇත්තට මගේ වැඩක් නෙමෙයි ඒක. මම අපිට ඉන්න ජන කවියාගෙම තමයි මම මගේ රිදුම පිට කරන්න ගන්නෙ. ඔබ දන්නවා සඳ කිඳුරු දාවතේන කවියක් තියෙනවා. සිප බඳ කොමලතින් මුව මීතියා පියා සැප විඳ කලක් සමගිව මන පියා පියා ලප සඳ ලෙසින් උන් මගේ හිමි මරා පියා අපහද කෙලෙස වෙන් කර වීද පාපියා. මේකේ අන්න ඒ සඳේ ලප වගේ හිටපු අපි දෙන්නා කියන කෑල්ල තමයි මම අරගෙන සිප බඳම කොමලතින් අරගෙන ලප සඳමසේ ළඟින් උන් අපි නන්නාඳුනසේ සිරියහන දෑලේ ආදරේමද මේ හඳයි හඳේ හාවයි වෙන් කරන්න බෑ. එහෙම හිටපු අපි දෙන්න මේ අපි දෙන්නගේ සිරියහනේ දෙක් කෙලවර ඉන්නවා නන්නාඳුන විදිහට. මේකට ඇත්තට වැඩිම ප්‍රතිචාර ආවෙත් මගේ විවාහක මිත්‍රයන්ගින්ම. ඊට පසුව ගීතේ කුට ප්‍රාප්තියට මම ගේන්නේ වෙස්සන්තර ජාතකය. ඔබ දන්නවා නෑර කැටුව ආවා මම සරණගෙනේ මාලිගාව අදාඳුරුයි ස්වාමිනේ. ඒ කියන්නේ සංසාරේ පුරාවටම නෑර කැටුව නොහැර ඔබ සමගින් මං ආවා කියන මේ ඛණ්ඩේ මං අරගෙන තමයි කියන නෑර කැටුවම ඇවිත් බෝදුර පාර වැරදී දෝ ඉතින් අපි කාට කියමුද වැරදි කරවනසේ ජීවිතයමද මේ. අපි කාට කියන්නද මං ඔයාට වැරදි කරුවෙක් කියන්නද ඔයා මට කියන්නද කියලා මෙන්න මේ මම හිතනවා මේක ආසියා කරේ විවාහ බොහොමයක් පුද්ගලයන්ගේ විවාහ ජීවිතවල ඇත්ත කතාව මේක වෙන්න ඇති කියලා විවාහපත් නොවුණු තනිකඩයක් විදිහට මම එහෙම හිතන එක සාධාරණද දන්නේ නැහැ. හැබැයි මම හිතනවා නෙමෙයි ඒක එහෙමයි කියලා මේ සමාජ විද්‍යාඥයෝ කියනවා. ඒ නිසා ප්‍රේමය පිළිබඳව අපි අහපු විශිෂ්ටතම කාව්‍යයන් දෙක සඳ කිඳුරු දාවතත් යසෝදරාවතත් සමා වෙන අර කවියේ යසෝදරාවතේ යසෝදරාවතත් සඳ කිඳුරු දාවතත් තරම් වෙන මහාර්ග කවි අපිට නැහැ. ඉතින් මං අන්න එළියපු විශිෂ්ටතම ජන කවියෝ දෙන්නම මේ වෙලාවේ මතක් කරනවා. මොකද උන්ගේ ආభాසය උන්ගේ අර රමණීය සුගම ගේය කවිය තමයි මම මගේ ගීතය ඇතුළේ හිර කරන්නේ. ඉතින් ඒ නිසා මේ ගීතයත් බොහෝ ඇගයීම් වලට ලක් වුණු ගීතයක්. 2017 රාජ්‍ය සම්මාන උළෙල්ලේ රාජ්‍ය සංගීත සම්මාන උළෙල්ලේ අවසන් නිර්දේශ අතර තිබුණු ගීතයක්. මම හිතනවා දියුල්ගනේ කියන විශිෂ්ට හැඟුම් ගායකයා මේ ගීතයට වෙනමම හැඩයක් වෙනමම රිදුමක් එක්කලා කියලා. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් ඉරිදා ලංකාරය අද දවසේදී මේ සොඳුරු කතා බහ ජීවිත අත්දැකීම
පරිකල්පනය අත්දැකීම් පසුතලය ජීවිතයේ අක්මුල් සොයාගෙන යන හරි අපූරු චාරිකාවක් විදියට ඔබට හඳුන්වා දෙන්නට පුළුවන්. ඒ වගේමයි VFM FM 107න් අපි අහන්නට පුළුවන් වගේම YouTube Facebook කරහා අපිත් එක්ක එකතු වෙන සුවහසක් අපේ පරිශීලකයන්ට මතක් කරනවා. හැකි වෙලාවක ඔබේ ජීවිතයට ජීවිත අවබෝධයට අපේ මේ චිත්තාලංකාරය උදෙසාම ඉරිදාලංකාරය බලන්නට කියා ආරාධනා කරනවා. අද අපේ කතානායකයා ගිය පද රචක ඒ වගේම ඔහු හොඳ කවියෙක් සහ එක පැත්තකින් පරිසරය ගැන බොහොම ඇල්මක් දක්වන සහ සංචාරයට ලොබ බදින චරිතයක් අසංක රුවන් සාගරයන් අද දවසේ අපේ ඉරිදාලංකාරයේ සම්මුඛ වන චරිතය. මම චුට්ටක් ආයිත් යනවා මේ ඔබ කවියෙන්නේ දැන් වේදිකාවෙන් රංගනයට පිවිසනවා වගේම තමයි කවියෙන් ඒ හරහා කලා ක්ෂේත්‍රයට පිවිසනවා කියන්නේ බොහොම හොඳ ශක්තිමත් අත්තක්. චරිත කවිය ඇතන මම ඉගෙන ගන්නේ මතුගම CWW කන්නගර මධ්‍ය මහාවිද්‍යාලය ලංකාවේ පළමු මධ්‍ය මහාවිද්‍යාලය. ඉස්කෝලෙදිත් මාව වැඩියෙන් ප්‍රසිද්ධ වෙලා තිබුණා නම් කලාව හා ආශ්‍රිත දේවල් විශේෂෙහි මම හොඳට ඇතන පද්‍යයට වඩා මම හපංකම් පෙන්නුවේ ගද්‍යයට. හැබැයි පද්‍යත් මම අතෑරියේ නෑ. ඒ නිසා ඉස්කෝලේ තිබුණු සිංහල භාෂා දින තරඟ දේවල්ද මම හිතනවා ඒක තමයි මගේ ගුරුවරු මං ගැන අනාමැකි හෝ මගේ පෙර ලකුණු දැක්කේ එතනදි කියලා මං හිතනවා. හැබැයි ගුරුවරුන් වුණු මගේ අම්මා සහ තාත්තා තාම හොඳ කවියෝ දෙන්නේ. ඒ කියන්නේ එදින හරි ලස්සන කවිකමක් තිබුණා. ඉතින් මම හිතන්නේ ඒක වෙන්න ඇති ඥානගතව වෙලා තිබුණු මට ලැබිච්ච උරුමය. ඒ නිසා හැදූ දෙමව්පියන් වගේම මම ඉගෙනගත්තු පාසලත් ඒ ගුරුවරුනුත් මේ වෙලාවේ අබ ආදරෙන් මතක් කරන චරිත. ඔබ කිව්ව හරි. මම මුලින්ම පටන් ගන්නේ කවියෙන්. එතකොට ඔය පත්තර සතියන්ත ප්‍රධාන පෙළේ පුවත්පත්වල කවි පිටුවල ඒ දවස්වල මගේ කවියන්. ඔබ දන්නවා ඉතින් කවියක් දෙයක් යනවා කියන්නේ අද වගේ මේ සමාජ මාධ්‍ය ජාලත් ඒ හැටිම තිබුණ නැති කාලෙක හරි වටිනවා ඉතින් මේ දේවල්. ඉතින් මට මතකයි ලාල් හැගොඩ සර්ගේ කවි සියපත. ඒ කවි සියපතට කවි තේරෙනවා. ඉතින් පෞකාලේ ලාල් හැගොඩයන්ගේ මම හොඳ මේ ශිෂ්‍යෙක් වෙනවා. ඔහුගේ ඡායාරූප මේ පන්තියේදී. එතකොට මේක තමයි ඇත්තටම මේ කවියේ ආරම්භය. හැබැයි කවියත් මම පහුකාලීන ගීතයට වැඩි නැඹුරුතාවක් දක්වන බව ඇත්ත. හැබැයි කවියත් ගීතයත් අතර තියෙන මේ ඉසියුම් වෙනස ප්‍රායෝගිකව කියා දුන් ගුරුවරයා වෙන්නේ ආචාර්ය ප්‍රේමසිරි කේමදාස. මම එතෙන්ට එන වෙනම. ඔව් ඒක තමයි. එතකොට ඒ නිසා මම මුලින්ම පටන් ගන්නෙ ඔබ කිව්වා හරි කවියෙන්. මෙන්න මේ ඔක්කොගෙම ඇල්ම බැල්මත් එක්ක කවියෙන් ඇවිල්ලා මම කවියේ මහා දෙයක් කරේ නැහැ. ඔබ කිව්වා වගේ කවි පොත් එකයි මම දැනට පළ කරලා තියෙන්නේ 2009 ගොඩගිය නෑ ඒක හද බිම්පංගුව ඒකගේ පරසතු ගේය පද අරක හද බිම්පංගුව 2009 ගොඩගිය අත්පිටපත් තරඟයේ ජයග්‍රාහී කෘතියක් විදිහට පළවෙන පොත. ඉතින් ඒ නිසා ඒ තමයි කවියේ ආරම්භය. අපි එතනින් එමු තුමුල සමනල පෙනි පෙනි. හරි අපූර්ව ගීතයක් 2013 වර්ෂයේ රාජ්‍ය සම්මාන සංගීත සම්මානයට පිදුම් ලබනවා. මේ ගීතය ගයන්නේ ඉන්දිකා උපමාලි කියන විශිෂ්ට ගායන වේදිනිය. සංගීතවත් කරන්නේ රාජ්‍ය සංගීත කණ්ඩායමේ නියමුවා ජානක ෆොන්සේකා අයියා. ඔබ කිව්වා හරි මේක 2013 වසරේ ප්‍රශස්තතම ගේය පද රචනාව හැටියට සම්මාන ලබනවා රාජ්‍ය සංගීත සම්මාන උළෙලේදී. එම උළෙලේදීම ඉන්දිකා උපමාලි ප්‍රශස්තතම ගායිකාව හැටියට මේ ගීතය සම්මාන ලබනවා. චරිත මම හරිම කැමති මේ චරිත ගැන ලියන්න. චරිත ප්‍රතිනිර්මාණය කරන. චරිත ගැන දැන් ඉතිහාසයේ හෝ යම් කිසි සිදුවීමක ඒක කේදාන්තයද සුඛාන්තයද කියන එක නෙමෙයි. මට මෙන්න මේකෙන් පසුව මෙහෙම වෙන්නට ඇති. ඒ කෙනාට
මෙහෙම කියාගන්නට කතාවක් තියෙන්නට ඇති කියලා. මං බොහෝ වෙලාවට ඉතිහාසයේ ලියූ චරිතවල තියෙන ස්ත්‍රී චරිත. ඒ නිසා මම ඇගේ කතාව තමයි මම ලියලා තියෙන්නේ. මේ ගීතය ඔබ දන්නවා සබරගන් ජනප්‍රවාදයේ එනවා ලිහිණියක් නැත්නම් ලීනියක් කියලා චරිතයක්. මේක ප්‍රවාද චරිතයක්. ඇත්තටම ලිහිණි කියන චරිතයම ඛේදයක්, ඛේදාන්තයක්. ඒ වකට තිබුණු සමාජ කුල දූරාවලිය හින්දා හෝ වේවා ඈට සිරිපා කරුණා කරන්නට හම්බ වෙන්නේ නැහැ. එදුකින් නෑ අර හෙලෙන් පැන මැරෙනවා කියන එක ප්‍රවාදයක් ස්ථානිකුත් තියෙනවානේ. එතනට එනවා මම. දෙවනි තව ප්‍රවාදයක් තියෙනවා. සිරිපා කරුණා කරද්දී මේ පිරිසක් අතින් අපහරණයට ලක් වෙලා ඒ කිලිටු වෙලා ඒ දුකින් නෑ හෙලෙන් පැන මැරෙනවා කියලා. මම වඩා කැමති දෙවනි කතාව ගන්න. මොකද ඒකේ ඊට වඩා ලොකු දේශපාලනයක් තියෙනවා කියලා මම හිතනවා. ලිහිණිහෙල ඔබ කිව්වා හරි. අදත් අපි රත්නපුර පලාබද්දල මාර්ගයෙන් රජමාවත හරහා යද්දී සිරිපා කරුණා කරද්දී ওই ලිහිණිහෙල ගාවට ගිහිල්ලා අපි අදත් පුරුදු වෙලා යන ලිහිණියක්ේ කියලා කෑ ගහන. එතකොට ඒ හඬේ දෝංකාරය අර බෑන සමනල කඳු වලල්ලේ වැදිලා ආපහු ප්‍රතිරාව දෙනවා. අක්කේ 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 කලයි. ඒක අපි විශ්වාස කරන ඒ තමයි ඇගේ ප්‍රතිචාරය මම මෙහි කියලා උත්තර දෙනවා කියන එක. එහෙම සාහිත්‍යමය මේ රසයක් එක්කේ දේවල් විඳිද්දී එහෙම සැරිසරකට යද්දී මං වගේ සංචාරකයෙකුට මං වගේ කවියත් එක්ක ඉන්න සංචාරකයෙකුට කවි උල්පත් එතනම තියෙනවා. ඒ නිසා මේක තමයි කතාව මම ලියන්නේ. මේ කතාවේ මම හිතාමතා මගේ සිංහල වචන භාවිතාවේ මම මට සිලුඩු කරන හිමේ කරුණා කරන්නට යන සීත ගඟුලේ දිය කඳුරු දහරේ ඊළඟ කවියක මම ගෙනවා හිමේ වරුණා කියන්නට එන දෙනෝ 1000ක් පින්වතුන් අතරේ. ඉතින් අන්න ඒ වගේ කරුණා වරුණා මේ වචනවල සිරිපා කවියටම ආවේනික වෙච්ච සිරිපා බස්වහරටම ආවේනික වෙච්ච මේ හිමේටම ආවේනික වෙච්ච වචන සිරිපා සංස්කෘතිය ඇත්තටම. ඒක තමයි මම මේ ගීතය ඇතුලේ මේ වියමං කරන්නේ. මම හිතන්නේ මගේ ලියවිල්ලට එහා ගිය කියවීමකට හිටපු ජානක ෆොන්සේකා කියන අති විශිෂ්ට මధుර තනු රචකයා සිරිපා කවියේ හැඩතලත් තුන්සරණේ කවියේ නාද රටාවනුත් අරගෙන මේ ගීතයට ගේන සංගීත ආඛ්‍යානය මහා පූර්වයි. හරිම බරයි. ඒතර ඔබ දන්නා ඉන්දිකා උපමාලි කියන්නේ පෙරදිග වගේම අපෙරදිග සංගීතයත් හොඳට හදාරලා ඒ දෙකින්ම හොඳට සන්නද්ධ වෙලා හොඳට ටෙම්පරාදු වෙච්ච කටහඬක් තමයි ඉන්දිකා උපමාලියේ තියෙන්නේ. ඇගේ කටහඬේ තියෙන නාටකීය විලාසය මේ ලිහිණිගේ ආත්මයටම ගිහිල්ලා තා ප්‍රබල ස්ත්‍රී ප්‍රකාශනයක් විදිහට මේ ගීතය ඇතුලේ මුදා හරිනවා. ඒක මගේ ලියවිල්ල දේශපාලනිකයි වගේම ඉන්දිකාගේ ගායනය මේ පිරිමි හිතට පිහියෙන් අනිනවා. ඒ කියන්නේ හෙලෙන් මම මේ ගීතය ඉවර කරන්නේ හෙලෙන් පැන්නද ඇත්තටම ඔබ නොවැඳ සිරිපද්මේ කියලා. හෙලෙන් පැන්නද ඇත්තටම ඔබ පැන්නද තල්ලු කරාද කියන ප්‍රශ්නේ තමයි ඒක හරිම දේශපාලනිකයි. ඉතින් ඒ නිසා 2013 අන්නේ දේශපාලන කවි කතාව මාවත් ඉන්දිකාවත් රාජ්‍ය සම්මානයක් කරා ගෙනියනවා. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් ඉරිදා ලංකාරයේ ජීවිතයේ අත්දැකීම් ජීවිතය ආයිත් හැරලා බලන්න මගේ ජීවිතය කොහොමද කියන කාරණේට කලාත්මක හැකින් බලන්නට පුළුවන් හොඳ අවස්ථාවක් වග අපි ඔබට මතක් කරනවා යලිත් මේ ඔබේ ජීවිතයේ හැරවුම් ලක්ෂයක්ද ඔබට ලැබෙනවා ස්වර්ණතම අවස්ථාවක් ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ ඇසුරේ හැදෙන්නට වැඩින්නට
ඉන්දිකා උපමාලි වගේ ඒ වගේ මේ ගායන කණ්ඩායමක් එක්ක ඔබ ගත කරන මං හිතන්නේ කාලයක් එහි නැවතිලත් හිටිය කියලා ආරංචි. හරියට මාරි මුලින්ම මේ ඔබ මං ගැන ඉතාම හොඳට මේ හොයලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ මං කැමති යන්නේ මාධ්‍යවේදී තියෙන ඒ පැපරාසිකමට මං හරි කැමති. ඒ නිසා ඒක ඔබට ගෞරවයක් විදිහට මේ වෙලාවේ මම දෙනවා. ඇත්ත. ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ ඇසුරම මට වාසනාවක්. ඒක කෙනෙකුට ලේසියෙන් හම්බ වෙන්නේ නැහැ. මම ඒක ඒ කියන්නේ එකක් තමයි කේමදාසයන්ව ළඟින්ම ඇසුරු කර ඔබ කිව්ව හරි මම අවුරුදු 5කටත් වඩා ආචාර්ය ප්‍රේමසිරි කේමදාසයන්ගේ ගෙදර තමයි මම මේ ඉන්නේ. කියන්නේ කේමදාසයන් මිය යන තෙක්ම මම කේමදාස පදනමේ ශිෂ්‍යයෙක් විදිහට ඔහුගේ සොඳුර වර්ණදාසි ඔපෙරාවට පවන්නේ පිරිනිවන් මංගල්‍ය නිදම් මංකොල්ලය වගේ අර විශිෂ්ට නිර්මාණ වලට මගේ කටහඬ මම දුන්නා. කේමදාසයන් ඇත්තටම මම මාස්ටර්ගේ ඇසුරින් දැක්ක දේ තමයි මාස්ටර්ගේ අතට ගීත රචනාවක් ලැබුණාම ඒක කපා කොටා මට සිලුටු කරන්නට කේමදාසයන් දක්වන බූටිකම. එතකොට ඔහුගේ කියවීම හරිම සංගීතවත්. අපේ සාහිත්‍යමය කියවීම කොහොමද සංගීතමය භාවිතාවක් ඇතුලේ යන්නේ කියන ප්‍රායෝගික අත්දැකීම මං වින්දේ වෙන ටෙලිනාට්‍යයට හෝ වේවා චිත්‍රපටයට හෝ වේවා ඒ දිනවල අදින් වසර 20කට වගේ ඈත කාලයකට ගිනි මාස්ටර්ගේ ඇසුර මම පටන් ගන්න. එතකොට මේ ඒ ආවහම ඒකට දෙන කේමදාසයන්ගේ අර්ථය. ඒතකොට ඇතැම් වචනයක් පුනරුච්චාරණය කෙරෙමින් ගයන්නට ගෙනියන විදිය. එතකොට එකම එකක් අපි කියන තව වචන harmonizing. ඒක ඇතුළේ ඒව ලියන්න බෑ. ඒක ලියන්න බෑනේ වචන වලට. ඒ සංගීතමය. එතකොට මේ වචනය යෙදුනහම අම්මා කියන වචනයම. එතකොට සම්මා සම්බුදු අම්මා වරුනේ කියලා ගනිද්දි තියෙන සාහිත්‍යමය කියවීම කොහොමද සංගීතමය කියවීමක් ඇතුළේදී වඩා බරසාර කරන්නේ. මෙන්න මේව තමයි මම කේමදාසයන්ගෙන් ඉගෙනගත්තු දේවල්. මට ඇත්තටම මාස්ටර් ගාවට ගියේ මම ගායකයෙක් වෙන්න හිතාගෙන නෙමෙයි. තාලෙට ගීතයක් කවියක් කියාගන්න මට බැරි කමක්ම නැහැ. හැබැයි එහෙම ගායකයෙක් වෙන්නට මට එහෙම ලොකු උමනාවක් තිබුණේ නැහැ. මට උමනාව උනේ කේමදාසයන්ගේ මේ ඉන්ද්‍රජාලික සංගීත භාවිතාව කොහොමද මේක වෙන්නේ? කොහෙන්ද මේක උපදිලා තියෙන්නේ? මහා පුදුම මිනිස්සෙක්. අන්න ඒ කුකුස තමයි මම හිතන්නේ කේමදාසයන් හොයා යන්නට මාව පෙළඹෙව්වේ. ඒ හොයා ගිය එකෙන් චරිත් මට පාඩුවක් නම් උනේ නැහැ. අදටත් ගීතයක් ලියද්දි කේමදාසයන් ගීතයට දෙන සත්කාරය මතක් වෙලා මම පරිස්සම් වෙනවා. එතකොට ඒවා නිහඬ ගුරුවරු අදෘශ්‍යමාන ගුරුවරු විදිහට නිකන් මේ ළඟ ඉන්නවා ලියද්දි අඩුපාඩු බලන්න කියනවා වගේ කියලා මට දැනෙනවා. ඉතින් ඒ නිසා කේමදාසයන් පිළිබඳ ඒ ගෞරවනීය මතකයක් ඉරිදා අලංකාරයට මට වාසනාවක්. ඇත්තටම මේ අපිට මේ ඉරිදා අලංකාරය තුලින්ම මතක් කරන්නට හැකියාව ලැබුණා නවරත්න ගමගේ සමන්ත පෙරේරා වගේ බොහෝ ඇසූපිරූ තැන් ඇති අය බොහොමයක් ඔය අත්දැකීම් බෙදාගත් අපිත් එක්ක කේමදාස මතකයක් ගැන. එතකොට මේ දැන් එතනදී අර කේමදාස ශූරීන්ගේ බොහොම හරි අපූර්ව සපන්කමක් තිබුණා අර පවතින කෙනෙක් ඉන්න පිරිසගෙන් තමන්ගේ වැඩි ඒ වෙලාවට ගොඩ දාගන්නවා කියන වචනේ මම පාවිච්චි කරනවා. හරි. දැන් මේ අන්න ඒ විදිහට මේ වෙලාවකට බය හිතෙන පපුව හිර වෙන මේ අත්හදා බැලීම් වලට ගිහිල්ලා එහෙම ගොදුරු වෙච්ච කෙනෙක් තමයි ඔබ අද දැන් ඉරිදා ලංකාරයට ගෙනාවේ. අපිට මතක නම් දැන් ඔබ මතක් කරා සමන්ත පෙරේරා කියන විශිෂ්ට ගායකයා සහ සංගීත අධ්‍යක්ෂකවරයා. පිරිනොම් මංගල්‍යයේ පටිගත කිරීම තිබුණේ ගුවන්විදුලි සංස්ථා මැදිරියක. මොකද ගායකයන් බෘන්දය ඉතාම විශාලයි. ඕකේ පිරිනොම් මංගල්‍ය එක තැනක තියෙනවා මේ බුදුන් වහන්සේ පිරිනිවන් පාලා සෑයට ගිනි ඇවිලෙන්නේ නැහැ. මේ මල්ල රජදරුවෝ මේ ගිනි තිබ්බට. ඒතර ඇයි කියලා බලද්දී
මේ කාශ්‍යප හාමුදුරුව ප්‍රාර්ථනාවක් කරලා තියෙනවනේ. උන්වහන්සේ සහ බුදුන් වහන්සේ රූපයෙන් එක සමාන නිසා බුදුන් වහන්සේ පිරිනිවෙන දා වෙනතෙක්ම කාශ්‍යප මහරහතන් හාමුදුරුව බුදුන්ගේ ඇස්මායිමේ නෙමෙයි ඉන්නේ. පිප්පලි ගුහාවේ ඉන්නවා කියලා කියන්නේ. සමවත්සුවේ. එතකොට කවදා හෝ මම එනතෙක් බුදුන්ගේ සෑය ගිනි වදින්නට එපායයි මහා කාශ්‍යප මහාමුදුරුව ප්‍රාර්ථනාවක් කරලා තිබුණා. මේ ඔන්න උතන ගැයෙන කවිය ගයන්නේ මම කියෝගේ හාමනි පාර්ට්ස් විදිහට අමරසිරි පීරිස්, සමන්ත පෙරේරා, අයෝ ඩෙනිස් සමග ඔබේ ඉරිදා ලංකාරයේ ඔබ ඉදිරියේ වාඩි වෙලා ඉන්න අසංකරුවන් සාගර. ඒ සමහර ගීතයේ තිබුණු හඩවර්ණ එම මොහොතේ අසංක මේ විදිහට කියන්න මට මතකයි. එක තැනකදී මගේ කටහඬ ගන්න ඕන කේමදාස් මාස්ටර් පිටිපස්සෙන් ඇවිල්ලා මට ගායනා කරන් දෙන්න මෙහෙම බඩ මිරිකුවා. එතකොට දැන් අපිට කෑ ගහනවනේ. එතකොට ඒක තමයි ඒක තමයි මේ කටහඬේ තිබිච්ච වර්ණේ මාස්ටර් ඩූමනාවනේ. මට තේරෙන්නේ නැහැ. ඒ වගේ දේවල් කරපු ඒවා දෑහින් දැකපු සාකිකාරයෙක් හැටියට කේමදාසයන් කියන්නේ පුරාවෘතයක්. කේමදාසයන් කියන්නේ කවදාවත් කියවා නිමා කළ නොහැකි මහා බර පොතක්. 2016 රාජ්‍ය සංගීත සම්මානයෙන් ඔබ පිදුම් ලබනවා නාගසින්නම් හඬ. මේ ගීතය ටිකක් වෙනස් හැඩේ වෙනස් අයුරේ ගීතයක්. මේ ගැනත් අපි චුට්ටක් කතා කරමු. මං කියවනේ මං හරි කැමතියි කියලා මේ චරිත ප්‍රතිනිර්මාණය කරන්න. මේ ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුවන්ගේ අපේ රාජාවලියේ අවසන් රජුරුවන්ගේ රන්දෝලියගේ කතාව මේක තියෙන. ඇගේ කතාව. ඇගේ ප්‍රකාශනයක් විදිහට. ඔබ දන්නවා 1800 මේ කතාව ආරම්භෙන්නේ 1815 පෙබරවාරි මාසේ 16 17 වගේ දිනක. ඒ වෙනකොට මුළු කන්ද උඩ රටම මේ කැරලි වලින් ගිනි වැදිලා ඒ කන්ද උඩ ගින්දර මුළු වටේම ඇවිලීගෙන යන වෙලාවේ ශ්‍රී වික්‍රම දැනගන්නවා ගැලවුමක් නැහැ කියලා. තමන්ගේ රජපෞලයි සමීපතම එක්ක රජතුමා හොර රහසේ පලා යනවා කන්ද උඩරට බෝමුරේ පැත්තට. ගිහිල්ලා එක ගෙදරක පිදුරු ගෙදරක තමයි සැඟවිලා ඉන්නේ. ඒ වෙනකොට ඉංග්‍රීසීන්ට ගැතිකම් දක්වපු සිංහලයේ උඩරැටියොම සහ ජෝන් ඩොයිලි වගේ මේ ඒ වෙනකොටම ඉතාමත් සටකපට විදිහට මේ සිංහලයාගේ හිත දිනාගෙන සිංහල භාෂාව දැනගෙන කවිය දර්ශනීය බුද්ධ ආගම ගැන හොඳ කලෙක්ටර්. ඔව්. ඉතින් ඔහු තමයි ඔත්තුකරුවා. ඒ ඔහුට ලැබෙන ඔත්තුවකට අනුව තමයි ජීවග්‍රහයෙන් රජතුමාව මේ බෝමුරේ අර ගෙදරක හැංගවිලා ඉඳද්දි අල්ලගන්නේ. ওই වෙලාවේ ඉතිහාසයේ කියනවනේ නොවිය යුතු දෙයක් සිදු වුණා කියලා. මොකද මිනිස්සු ඒ ජාති ආලයේද දේශානුරාගයේද මම නම් හිතන්නේ නැහැ චරිතයක එහෙම වෙන්නේ නැති කියලා. එතන තිබුණේ අපි ඇතුලේ ඉන්න ප්‍රාථමික ගෝත්‍රික මිනිස්සයාම තමයි. අර රජ සියලු ආභරණ උදුරා ගත්තලු මේ ගැහැණුන්ගේ ඇඳුම් ඔවුන් නිරුවත් කළාලු. හිතන්නකෝ අන්දෝලියක් වෙලා රාජකීය සත්කාර වින්ද සුකුමාල තරුණියක්. ඇයට ඉතිහාසයේ කියන ඇයට ඒ වෙනකොට අවුරුදු 16යි. ඊටාම පොඩි දැරිවියක් මේ රජ කෙනෙක්ගේ බිරිඳක් වෙලා. ඒකම වෙලාවකට හිතනවා මහා කරුමයක් වෙන්නට ඇති කියලා. ඇගේ කනේ කරාඹු උදුරගත්තලු. මේ කතාව මම අහලා තිබුණා. ඔය කිව්වා වගේ 2010 වගේ අවුරුද්දක මම යනවා අධ්‍යයන කටයුත්තකට කොළඹ කෞතුකාගාරයට. ඒ ගියාම අම්මා මට කියා දුන්නු අර කතාව මේ අම්මා තමයි ඇත්තටම මට කියා දෙන්නේ ඔය ශ්‍රී වික්‍රම රාජසිංහ රජුරුවන්ගේ සහ කණේ කඩුක්කන් උදුරාගත්තු ඇගේ රන්දෝලියගේ කතාව මම කුඩා කාලේ. ඒ කතාව මට අලුත් වෙනවා. තියෙනවා මේ වම් පැත්තට 61 තියෙන ලේ පැල්ලමක්. ඒක ගහලා තියෙනවා ශ්‍රී වික්‍රම රාජසිංහ
රජතුමාගේ රන්දෝලිය අහවල් දවසේ බෝමුරේදී ජීවග්‍රහයෙන් අල්ලගත්තු වෙලාවේ මුණු මේ ක්‍රූර ක්‍රියාවක ප්‍රතිඵලයක් විදිහට මේ හැටි තියෙන ලේපැල්ලමක් කියන එක තමයි එතන මම සසල වෙන්නේ. ඇත්තටම අම්මා කියා කතාව කිය දුන් දවසටත් වඩා එදා තමයි ওই ගීතය ඇවිදින් ලියන්නේ. ඊට පස්සේ චරිත් මේ වෙන්කත රංගමාල නැත්නම් වෙන්කත රංගම්මා මේ අවුරුදු 16ක් ත්‍රිවික්‍රමට අවුරුදු 29ක් කියලා කියන්නේ. එතකොට මේ ඒ කතාව අහද්දී මට හැමදාම අවුරුදු 16ක් කියන්නේ අදත් අපේ ගෙදරක අම්මා තාත්තා උණුහුමේ ඉන්න ඕන කොහොම පුංචි දුවක්. ඉතින් මොන තරම් ගින්දරක් කොහුලන්නට ඇද්ද කියන එක තමයි මගේ ගීතේ මම ලියන්නේ. ඔය දන්නවා අන්තිමේදී ශ්‍රී වික්‍රම වෙන්කත රංගම්මා මේගොල්ලන්ව වෙල්ලෝරයට නැවුණක් ගල පිටුහල් කරනවා. ඔබ දන්නවනේ ඉතින් ආයුබෝවන් ලක්මවුනි ගරු නෙතින් කඳුළු නොහෙළමි දිවි තියෙනතුරු. ඒ කවි පන්ති ඔබට මතක නම් මෙන්න මේකෙන් පසුව වෙන්කත රංගම්මට මෙහෙම වෙන්නට ඇති කියලා. මේකත් වෙන්කත රංගම්මාගේ කතාව වුණාට මං හිතන්නේ මම එතනින් ඉස්සරහට යන්නේ මේක ෆැන්ටසියක්. කවදාවත් සිද්ධ නොවුණු දෙයක්. රංගම්මට මෙහෙම හිතෙන්නට ඇති. මෙහෙම හිතින් නාගසින්නම් ඒ දකුණු ඉන්දිය වාද්‍ය භාණ්ඩය හඬ අහන්නට රන්දෝලි මහ පෙරහැරේ මහ බිසව නමින් නම් කරන පෙරහැරේ. ඔබ දන්නවා අපි කොහේ හරි නුහුරු රටකේ කියලා ගැටබෙරයක් යක්බෙරයක් ඇහිද්දී අපිව නිකන් ප්‍රලය වෙනවා පරල වෙනවා වගේ ගතියක් දැනෙන්නේ නැද්ද? ඈට එහෙම හිතෙන්නට ඇති. ඉතින් ඒ නිසා ඒ රන්දු නාගසින්නම් හඬ අහන රන්දෝලි මහ පෙරහැරේ රන් තෝඩු නැති පාලු කම්පිති අතගගා ඔන්න මං ආවා. එතකොට කෙනෙකුට හිතෙන්නට ඕනි සාහිත්‍යයත් එක්ක ඉන්න කෙනෙකුට ඇයි රන් තෝඩු නැති පාලු කම්පිති කියන්නේ කියලා. ශ්‍රී වික්‍රම පෙම්බරාණනේ දෙයනාංශෙවත් රජුරණාංශෙවත් නෙමෙයි කියන්නේ. ඉතින් පෙම්බරයානෝ කියලා කියන්නට වාසනාව තියෙනට ඇත්තත් ඈට විතරක් වෙන්නට ඇතිනේ. තේරෙනවද? එතකොට මම මේ ගීතය ඇතුලේ අහනවා එක තැනක කොහොම අතහැර යම්ද නැවුනැග පල්ලේ වාහල මිහිරිතම මතකි. පල්ලේ වාහල බිසෝ මාලිගාව. ඒතර මොනවා කරත් මිහිරි ඇත්තරම මිහිරි නොවන්නට ඇති. හැබැයි එහෙම තිබුණු මතකයන් අතහැරලා කොහොම අපි නැගලා යන්නද කියලා එයා අහනවා. ඊට පස්සේ මටම මාවත් රිදවපු වචන ටික ඒක ඇතුලේ තියෙන්නේ ඇතවුරක් අන්තපුරයක්. ඒකට ඇතවුරකට අන්තපුරයකට එන්න ඕන තරම් බිසෝවරු කැමැත්තෙන් ඇති. බොහෝ අය අකමැත්තෙන් එන්නටත් ඇති ඉතිහාසයේ. ඒ නිසානේ රන්දෝලිය නම් එක්කෙනයි. රිදී දෝලිය සහ යකඩ දෝලිය. ඉතින් එතකොට මේ අවශේෂ බිසෝවරුන් විදියට අන්තපුරයක එතකොට සමහරක් වෙලාවට රන්දෝලියට වඩා යකඩ දෝලියකට ඊටාම ආශක්ත වෙලා පෙමින් බැඳිලා රජතුමා ඉන්නට එහෙම රජවරු ඉන්නටත් ඇති. ශ්‍රී වික්‍රමත් එහෙම වෙන්නට ඇති සමහර විට. එතකොට රජ බිසවක් රන්දෝලියක් දන්නවා කවදාක හරි ඈට අන්තපුරෙන් සමුගන්නට සිද්ධ වෙනවා. ඈවියපත් වෙද්දි මොකද එතනට එන්න තරඟ වදින ඕන තරම් වෙන ලාපටි කන්‍යා කුමාරියෝ. එතකොට මම කියනවා ඇත උරෙන් මට යන්න වනදා ඔබට දෙන්නට තිබුණ වස්තුව කාට උදුරා ගත නොහුණු ස්නේහේ අන්තපුරෙන් මට යන්න වෙන දවසක් වුණා නම් ශ්‍රී වික්‍රම මට දෙන්න තිබුණු එකම වස්තුව වෙන කිසිම කෙනෙකුට උදුරා ගන්න බැරි වෙච්ච මගේ ආදරේ විතරමමයි කියලා. ඉතින් මේක ඇත්තටම ෆැන්ටසියක්. මේක ශ්‍රී වෙන්කත රංගම්මාගේ කතාවම නෙමෙයි. ඈට එහෙම හිතෙන්නට ඇති කියන කතාව. ඒකේ අපූර්ව විදිහට මම හිතපු නිසා වෙන්නට ඇති. ඔබ කියු විදිහටම 2016 අවුරුද්දේ රාජ්‍ය සංගීත සම්මානවලදී විශිෂ්ටතම ගේය පද රචකයා විදිහට මම සම්මානයට පත්. මේ ගීතේ ගයන්නේ ශානිකා සුමනසේකර කියන අපේ පරම්පරාවේ ඉන්න විශිෂ්ටතම ගායන වේදිනියක්. දර්ශන වික්‍රමතුංග කියන දක්ෂ විශිෂ්ට තනු රචකයා තමයි මේ ගීතයට සංගීතය රචනා කරන්නේ. මම හිතනවා මේ ගීතය ඇතුලේ දර්ශනක කියවීම ඉතාම හොඳට තිබුණු නිසා මේ ගීතේ වඩා හැඩ වුණා. ශානිකාගේ අකාලික ලපටි කටහඬක් ශානිකාට තියෙනවා.
කියන්නේ ඇයට පුළුවන් අවුරුදු 16ක 14ක සුකුමාලියකගේ කටහඬට යන්න. මම හිතන්නේ මේ ගීතය ඇතුලේ මම ශානිගෙන් ඉල්ලුවේ නංගි මේ ගීතේ මතක තියාගන්න මේක රන්දෝලියක් වුණාට ඇයට අවුරුදු 16යි. එන්නේ 16 අහිංසකී වෙන්න කියන. මම හිතනවා ශානිකා ඒ ගීතය ඒ හැඟීම් හොඳට තේරුම් අරගෙන දර්ශනත් ශානිකාගේ ඒ සම්මාදම මාව හරි වෙනස්ම තැනකට සම්මානනීය තැනකට ගෙනාවා. අපි ඒ සම්මානනීය තැනින් ඒ ගීතයත් අහමු. ඉන් අනතුරුව ඊළඟ පැයට එමු. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් එරිදා ලංකාරයේ මේ අපේ සොඳුරු කතාබහ අද පොඩි වෙන හැඩයක් තියෙන්නේ. අද පොඩි ඉතිහාස හැඩයක් මේ වැඩේට එකතු වෙලා තියෙනවා. මම එතනින් පොඩ්ඩක් ඊළඟ කාරණේට එන්නම්. දැන් ඔබ මුලින්ම සිහිපත් කරා මේ ඉතිහාසයේ කියන අපේ ලාංකික ඉතිහාස ප්‍රවාදයට ඔබ ලොබ බදිනවා. මේ ඉතිහාසයත් එක්ක තේමාගත වෙච්ච ගීත ඔබගේ බොහොමයක් නිර්මාණය වෙලා ඔබ මේ වෙනකොට ඒ සම්ප්‍රදායනුත් ඔබට ගිහිල්ලා ඔබේ නිර්මාණ කරන්නට උත්සාහ කරනවා. එතනින් විවිධ තේමාත්මක අන්තර්ගතයන් වලට යනවා. මම කැමති ඒ ඉතිහාසයෙන් ඔබ එළඹුණු ඊළඟ ප්‍රවිෂ්ටය ගැන කතා කරන්න. ඔබ අහන්නේ ගීත රචකයෙක් විදිහට මට මේ ඉතිහාසයෙන් ලැබිච්ච සම්මාදම නම් මම මුලින් එතනට එන්න. ඔබ කිව්ව හරි. මම ඉතිහාසය පිළිබඳව දැඩිව කියවන කෙනෙක් සහ දැඩිව ඔබේ වචනේ හරි ලොබ බඳින කෙනෙක්. ඒ නිසා මට තියෙන්නේ අතීතය පිළිබඳ කාමයකට වඩා දැන් නම් අතීතය පිළිබඳ කාංසාවක්. ඒක එහෙම වෙන්න ඇති කියලා මට හිතෙන්න ගත්තේ මහාචාර්ය රාජ් සෝමදේවයන්ගේ ඇසුරත් එක්ක. මොකද දැන් මගේ පශ්චාත් උපාධිය මම කරන්නේ පුරාවිද්‍යාව. ඒතකොට මහාචාර්ය රාජ් සෝමදේවයන් එක්ක තුමා මගේ ගුරුතුමා. එතකොට ඔහු සමගින් සක්‍රියව කැණීම් වලට එකතු වෙන්න සිද්ධ වෙනවා. ඔහුගේ විෂයපතේ වෙන්නේ ප්‍රාග් ඉතිහාසය. පොඩි බැහැදිලියක් තිබන් කරන්නද? තවත් අහම්බකාරකයක් තියෙනවා. ඒ තමයි ඔබගේ වැඩසටහන අපි මේ ඉරිදාවේ අද මේ යන්නට දවස් දෙකකට කලින් සිකුරාදා අපේ මේ මමද වැඩසටහනේ අපේ කතානායකයා ජ්‍යෙෂ්ඨ මහාචාර්ය රාජ් සෝමදේවයන්. සෝමදේවයන් කියන්නේ මේ පුරාවිද්‍යාව පිළිබඳ මහාචාර්යෙකු එක් බව මුළු රටම ලෝකයේම දන්නවා. හැබැයි මට රාජ් සෝමදේවයන් කියන්නේ සුන්දර කවියෙක්. මොකද ඔහුගේ පාඩමකදී කවිය, සංස්කෘතය, පාලිය, එතකොට මාගධි භාෂාව, එතකොට අටුවා වල මෙන්න මෙහෙම තියෙනවා. ඒක අංගුත්තර නිකායෙන් මෙන්න මෙහෙම දෙයක් කියවෙනවා. මහා වංශයෙන් මෙතන මෙහෙම වුණා. මට එහෙම කියද්දි පළමු දෙවෙනි දවස් වෙනකොට මට හිතිච්ච දේ තමයි ඇයි මගේ මූලික උපාධිය මම පුරාවිද්‍යාව කරේ නැති කියන එක තමයි මට මුලින්ම මට මං ගැන තිබුණු කම්පාව. නමුත් පෞකාලීනව ඔහු සමගින් අධ්‍යයන කටයුතු වල වගේම පුරාවිද්‍යා කැණීම් වලට සම්බන්ධ වෙද්දී දැන් මේ කොරෝනා කාලය නිසා මග හැරිලා තියෙනවා. ඊට පෙර මම හිටියේ ඔහු සමගින් බුදුපටුංගල කුමන මහ ඝන කැලේ කිලෝමීටර 34ක් මේ අපි ඇතුළට ගියා. එතකොට අපි යාල කැලේ ওই පෝෂක ප්‍රදේශයේ කැබිලිත්ත පැත්තේ වනගත වෙච්ච ආරාම සෙල්ලිපි හොයාගෙන ගියා. එතකොට මේ සමහර සෙල්ලිපි දැන් අපිට එතුමාගේ පාඩමක් තියෙනවා සෙල්ලිපි ගැන. එතකොට සමහර සෙල්ලිපි වල චරිත තියෙන්නේ තනිකර කවි හිතාගෙන අදින් වසර කියන්නේ අදින් වසර 6-700කට එහා මිනිස්සු මහා පුදුම විදිහට කියවලා තියෙනවා. ඒ කියන්නේ දැන් මාස්ටර් මේ සෝමදේවයන් කියනවා අපි පිටපත් කරන් ආපු සෙල්ලිපි බොහෝ ප්‍රමාණයක් පිටපත් කරන් ආව. ඒකේ එක තැනක මහා අපූර්ව ගීතයක් තියෙනවා අසංක වින්ද්‍යා තීර්ථය කියන යෙදුමක් යෙදෙනවා. එතකොට වින්ද්‍යා තීර්ථය මේක ඉන්දියාවේ තමයි මේක තියෙන්නේ.
ඒක ශුද්ධ ස්නානයක් කරන්න තන ශුද්ධ නාන තොටමුණක් විදිහට තමයි අදත් සැලකෙන්නේ. එතකොට අදින් වසර 7-800ක මේ සෙල්ලි පිළියපු ලාංකේය කවියා වින්ධ්‍යා තීර්ථය ගැන දැනගෙන හිටියා. එතකොට ඔවුන්ගේ තියෙන දැනුම සංජානනය මෙන්න මේව තමයි මේ සෝමදේවයන් එක කතා කරනකොට අර මාව නිකම් පුනරුත්පත්තියක් දෝ කියලා හිතෙන තරකට සමහර තැන්වලට යන්නේ. ඒතර ඒ නිසා අධ්‍යයනයකින් එපිටට ගිහිල්ලා ගුරුවරයෙක් එක්ක තියෙන සාහිත්‍යමය කවිකාර ගනුදෙනුව එහෙම ලබන ශිෂ්‍යයෙක් මම. ඒ නිසා ඔහුගේ තියෙන මේ අධ්‍යයන සීමාව ඇතුලේ මම හිතනවා මම සෝමදේවයන් වගේ බොහොම බහුශෘත ඇසූ පිරූ තැන් තියෙන හොඳ කියවීමක් ඉන්න සහ ඔහු ද්විභාෂා ප්‍රාමාණික විද්වතෙක්. ඒකත් වාසනාවක්. කියන්නේ ඔහු මේ පෙරදිග ලියකියවිලි හැදෑරීම් විතරක් නෙමෙයි බටහිර දේවල් පවා කියවන්නට යයි මේ පොත් නිර්දේශ කරමින්. ඒ නිසා ඒ ඇසුර හරිම වටිනවා මට. ඉතින් ඒ නිසා ඊළඟට අපිට යන්නට තියෙන්නේ චිත්‍රා ගැන. අපි ඊළඟට අපි චුට්ටක් යමු මේ ඔබ තෝරාගත් වෙනත් ගීතයකට. ඒ තමයි හීනයක් වගේ ඔබ ආවා කියන ගීතයට. අමල් පෙරේරා කියන උඩ තියෙන මහා අකාලික තරුණ මේ කටහඬක් අමල් පෙරේරාට. මම හිතන මංජුල වෙඩිවර්ධන කියන හිතුවක්කාර කවියා ගීත රචකයා. මම මෙතන හිතුවක්කාර කියන වචනය යොදන්නේ මේ ඔහුගේ පෞද්ගලික ජීවිතයේ හිතුවක්කාරකමක් දඩබ්බරකමක් නෙමෙයි. මේ වචන භාවිතාවක් ඇතුලේ ඔහු ඊටාම දඩබ්බර විදිහට වචන එකතු කරලා මේ කරන ලියවිල්ලම මහා අපූරුයි. මේ ගීතය මම අහපු දා ඉඳලම මට කියා ගන්න බැරි මහා අමුතු හැඟීමකින් මගේ හිත මේ බර කරපු ගීතයක්. මේ හීනයක් වගේ ඔබ ආවා, හීනයක් දිගේ ඔබ ආවා. ඒ යෙදුම් වල තියෙන මට සෙලට බව බලන්න චරිත. ඒ කියන්නේ ඇත්තටම කියනවා නම් මේ අපිට අපේ ජීවිතවල අපි වඩාම ආදරය කරපු මිනිසුන් ඉන්නේ හීනයක් වගේ. යන්නේ ඒතර හීනයක් දිගේ ආවනම් ඒක හැබෑවක් වෙන්නේ නැහනේ. ඒතරනේ අර මිහිරි මතකයක්, මිහිරි රිදුමක් විතරක් හිතේ තියලා නිකන් සීත මීදුමක්, මීදුම් දුමාරයක් වගේ හිත වසා පැතිරිලා බියකිලා බඳ වෙලා යනවා. මට මේ ගීතය අහද්දි තියෙන්නේ මමම ලියපු කවියක් මතක් වෙනවා. පොතක අකුරක මතුයෙහි නොව හිත වසා පැතිර ගිය මීදුමක් විලසින්ම ඔබ හිතට ඇවිදින් දියවිය යුතුයමය. එයයි උරුමය, එයයි නියතය. මට ඒක දැනෙන්නෙම අන්නේ උරුම නියතය තමයි මේ ගීතය ඇතුලේ දැනෙන්නේ. ඒ ඔක්කොටම වඩා අමල් පෙරේරා කියන දැන් ඔහු යෞවනයේ කටහඬක් නෙමෙයි තියෙන්නේ. නමුත් මේ ගීතය ඇතුලේ ඔහු ගේනවා ඔහුගේ අර බර කටහඬ උච්ච ස්වර වලට යද්දි දක්වන බූටිකම, ඒ ස්වර ඔහු හීලා කරගන්න විලාසය එක්ක ඇතුලෙම තියෙන මහා අකාලික වටිනාකම. මේ ගීතය ඇතුලේ මට උතුරාගිය ප්‍රේමයක්, ආදරයක් ලං කරගන්න බැරි වෙච්ච ආදරයක මොකක්ද රිදුමක්, රිදිල්ලක් දැනෙනවා කියලා මම හිතනවා චරි. ඉතින් ඒ නිසා මම මේ ගීතේට පුදුම ආසයි. සමහර දේවල් වචන වලට කියාගන්න බෑනේ. දැන් මේ හැඟීම මට මම සාමාන්‍යයෙන් කතා කරන්න දක්ෂ කෙනෙක් වුණාට ඔය වගේ තැන්වලදී හැඟීම් මට කියාගන්න බෑ. ඒ කියන්නේ ඒක තමයි ඇත්ත. අපි ඕන කෙනෙකුට වෙන්නේ. දැන් රූපයකින් හැඟීම් පෙන්වන්න පුළුවන්, වචන කරලා හැමදේම කරන්න බෑ. මේ ගීතය ගැන තියෙන මට තියෙන හැඟීමත් ඊට වඩා මට කියන්නත් බෑ. ඒ තරමට මට දැනෙන්නේ මම නිකන් දිය වෙලා අර මීදුමක් වගේම මමම මා තුළ බොඳ වෙලා යනවා වගේ. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න්
අද දවසේ මේ ඉරිදාලංකාරයේ සොඳුරු කතා බහ බොහොම ඔබ හිතන්න ගංගාවක මුල් දියත් පටන් ගන්න තැන බොහොම සීරු මාරුවට ගලාගෙන යන්නේ. අද ඉරිදාලංකාරයත් එහෙමයි. සීරු මාරුවට ගලාගෙන යන්නේ. දැන් ආදරය ගැන අර අපි කලින් දැන් අහපු ගීතය කියාගන්න බැරි හැඟීමක් තියෙනවා. ඔබ ආදරය දකිනවා හරි කලාත්මකව. ආදරේ විවිධ කෝණයන්ගෙන් දකිනවා. ආදරය කියන මේ පරම සුපුෂ්පිත හැඟීම ඔබගේ ජීවිතය තාම ආක්‍රමණය කළේ නැද්ද? ආදරය කියන්නේ මේ අර මං කලින් කියවනේ මීදුමක් වගේ හිත වසා පැතිරිලා එසනින් දියව යන හැඟීමක් ද එහෙම විය යුතු නැහැ. හැබැයි දැන් කෙනෙක් අපි ආදරය කියලා හිතන්නේම චරිත් මේ මමයේ මාගේ මේ භෞතික විදිහට මමයේ මාගේ කියාගෙන මේ ගෙදර ළඟ තියාගන්න ඕනි කියන එකනේ. එහෙම තමයි අපි ආදරය කියන එකේ ව්‍යුත්පන්නයන් වරණැගීම් මෙහෙම. එහෙම වෙන්න ඕනේ නෑ ආදරේ. මං එහෙම කියන්නේ මම තරම් ආදරේ විඳින කෙනෙක් මං හිතන්නේ එහෙම කියන එක අසාධාරණයි. හැබැයි මට උතුරා යන ආදරයක මම ඉන්නවා. දැන් ඔබ ඇහුවොතින් ඒතර ඔබ ප්‍රේමවන්තයෙක්ද කියලා? අනිවාර්යෙන්. මම එක ප්‍රේමයක නෙමෙයි. ප්‍රේමයන් 3-4ක ප්‍රේමවන්තයෙක්. ඒක කෙනෙකුට හිතන්න පුළුවන් මේ මාධ්‍ය සමර්ධවල් කියන්න බෑ. මොකද මම මටම වාරණයන් දාගන්නට ඕනේ. මේ හැබැයි ආදරය කියන්නේ අර මම කිව්වා වගේ මේ වගේ එක දිගට කතා කරගෙන ඇවිල්ලා කතා කරන එක ලොප් කරන මේ කතා මගේ හිතට කටට අගුල් දාන හැඟීමක් වෙලාවකට මේ නමුත් ඔබට දෙන්න තියෙන පළවෙනි උත්තරය ආදරය කියන කාරණාව ඇතුලේ සංක කියන මිනිසයා නම් වැවක්සේ පිරීලා ඒක බොහෝ වෙලාවට වාන්දාන තැනකින්. එතනින් අපි අර තව පොඩි කාරණයක් තව පොඩ්ඩක් දිගෑර ගන්න ඕනකම තියෙනවා. ඉතිහාසයෙන් පැමිණි වෙනත් තේමාවන් ඔබ හරි අපූර්වට ඒ කියන්නේ ඔබේ ගමන චුට්ටක් වෙනස් කරලා පොඩි වෙන දේවල් ගැනත් සහ වෙන මානයන් ගැනත් ඔබ සිතන්නට කල්පනා කරමු. ඔව්. මම දැන් අර ඉතිහාසයට කැමති වුණු ඉතිහාසයට පුරාවිද්‍යාවට ලොබ බඳිපු කෙනෙක් වුණාට මගේ නිර්මාණ ඇතුලේ මම ඒ දේවල්ම විතරක් නෙමෙයි චරිත. මොකද අපිට ජනශ්‍රුතිය වගේ කෝෂ්ඨාගාරයක් නේද? දැනුම නුවණ කෝෂ්ඨාගාරයක් තියෙනකොට ඒවා අපිට අත්වලක් ශක්තියක් වුණ බව ඇත්ත. හැබැයි මේ අපි අසුරු කරන මේ සමාජය ඇතුලේ මේ වටපිටාව ඇතුලේ තියෙන අත්දැකීම් මම විඳින විඳීම් ඔබ විඳින විඳීම් මේ සරල දේවල් අරගෙන මම මෑත කාලීනව මගේ ගමන ටිකක් පොදු තැනකට ගේනවා කියලා මට දැනෙනවා. ඉතින් ඒ නිසා ප්‍රේමය පිළිබඳව සහ ප්‍රේමයේ අහිමිවීම පිළිබඳව ගැතින් ලියවෙනවා වැඩියෙන්. සහ ඒ වගේම සමාජයේ වෙන ප්‍රේමයේ දිහා වුණත් වෙනත් විදිහකට බලාපු. එතකොට ඒක ගයි කෑමත් හරිම රමණීය ප්‍රේමයක්නේ. මගේ නිර්මාණය ඇතුලේ ඒක ගයි කෑමක් තියෙනවා. හර්ෂණ දිසානායක සහ වසන්ත ජයසේකර ගායනා කරන ගීතයක් තියෙනවා ජානක ෆොන්සේකා සංගීතවත් කරලා. එතකොට මව්පිය ආදරය ගැන කියවෙන තාත්තා කෙනෙක් දුවක කෙරෙහි තියෙන ආදරය. ඒ නිසා විවිධ තේම. ප්‍රේමය ගැන මම මෑත කාලේ මම විරහව ගැන ටිකක් වැඩියෙන් ලිව්වා. මේ යාළුවෝ මගෙන් අහන තරමටම මේ මොකද්ද මේ උඹට සිද්ධ වුණේ කියලා අහන තරමට. ඒ කියන්නේ කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ මම මොකක් හරි දරුණු කම්පනයක ඉන්න නිසාද මෙහෙම ලියන්නේ. අනේ නෑ. මේ මම ප්‍රේමය කියන එක ඇතුලේ මේ ඊටාම හොඳ මේ සතුටු හිතෙන තැනක ඉන්න මිනිස්සෙක්. නමුත් මේ අපිට වෙන්න පුළුවන් දැන් නිර්මාණයක් කියන්නේ මම කෙනෙක් කියනවනේ බොරුවක් කියලා. බොරුවක් කියන්නේ මේක Tamanට වෙලා නෑ. එහෙම වෙන්න ඕනෙත් නෑ. ඉතින් කියන්නේ මට හොඳටම පුළුවන් චරිත දැන් ඔබ කිව්වතින් අයිම මෙන්න මේ වගේ මට මේ වගේ හිතරිදීමක් තියෙනවා කියන එක වා කිව්වොත් බොහෝ වෙලාවට මං තව ඩිංගකින්
ඔයා මෙහෙම හිතනවා ඇති කියලා ඔයා වෙලාමට ලියන්න පුළුවන්. ඉතින් මේ සහකම්පනය ඕනම නිර්මාණකරුවෙකුට තියෙන්නට ඕනේ. එහෙම වුණාම අපි ඒ වගේ ගීත, ඒ වගේ කවි, ඒ වගේ සිනමා කෘති ළඟ අපි හිතනවා දෙයනේ මගේ හිතමයි මං ගැනමයි මේ කියන්නේ කියලා අපි ඒවට වැඩි වැඩියෙන් බැඳෙනවා. එහෙම නිර්මාණ එක්ක. මම උත්සාහ කරනවා අන්න ඒ වගේ හැමෝටම මම මේ මගේ කතාව මගේ ප්‍රකාශනයයි කියලා හිතන විදිහට ගීත ලියන්නට, කවි ලියන්නට පුළුවන් කවියෙක්, ගීත රචකයෙක් වෙන්න මං හීන දකිනවා. මං ටික ටික එතනට එමින් ඉන්නවා. හර්ෂණ සහ දුමාල්ගේ සුසංගතය අපි මෙතෙන්ට ගමු. මේ ගීතය. හරි. මේකේ තියෙන්නේ පියපුතු සුසංයෝගය. මේ දෙන්නම භද්‍ර යවුණේ ඉඳන් තමයි මේ ගීතේ ගයන්නේ. මේකේ පියා වෙන්නේ තාත්තා වෙන්නේ දුමාල්, හර්ෂණ පුතා වෙද්දි මට මේකේ මම ගේන්නේ සිංහබහ කතාවේ රූපක මම ගේන්නේ. ඔබ දන්නවනේ ලෙන්දොර හැරලා සිංහබාහු යනවනේ ලෙනින් පිට වෙලා තාත්තා. මේකේ කියන්නේ තාත්තා කියන්නේ මේ මගේ තුරලින් එපිට ලෝකය කළුවරයි මය පුතේ පෙම්බර නොබිඳ ලෙන්දොර යන්න ඔබ දුර යන්න ඕනේ නම් ඔයා ලෙන බින්දින් මගෙත් එක්ක අරගල කරන්න එපා. ඔයා යන්න. හැබැයි මගේ පිටින් තියෙන මේ ලෝකය හරිම කළුවරයි. මේ ගීතේ මුල් කොටස් දෙක ඇතුලේ මං ගේන්නේ මේ පියපුතු අතර තියෙන මේ ගැටණය, මානසික ගැටුම. ඒක අදටත් සනාතන. අද අපේ සමාජයේ සාමාන්‍ය පුතෙක් වඩා කැමති ජීව විද්‍යාත්මකවත් මනෝ විද්‍යාත්මකවත් ඇත්ත පුතෙක් වඩාම ගනුදෙනු කරන අම්මා එක්ක, දුවක් සාමාන්‍යයෙන් තාත්තා එක්ක. නමුත් පුතෙක් අම්මා එක්ක කොයිතරම් මේ විවෘත වෙනවාද ඒ තරමටම තමන්ගේ තාත්තා එක්ක විවෘත වෙන්නේ නැහැ. ඒක විද්‍යාත්මක සත්‍යයක්. ඒක ඇතුලේ මේ තාත්තා කියනවනේ මේ රුවින් හැම යසම් කියන මල් තිබුණට පාටින් මම් මුලා වුණු බඹරු එමටයි බයත් මට ඒ ගැන මමයි පුතුනේ කියලා කියනවනේ. තාත්තා කියනවා සමහරවිට තාත්තටත් එහෙම අත්දැකීමක් තියෙන්නට ඇති. ඒතර ඒ නිසා බොහොම පරිස්සම් වෙන්න කියලා. එතකොට මේ අන්තිමේදී මේ ඔබ දන්නවා කලා වැවේ ඉඳලා තිසා වැවට වතුර ගෙනියන්නේ ජයගඟ. කලා වැව කියන්නේ නිකම්ම දියවරක් නෙමෙයි, තාත්තා කෙනෙක්ගේ ආදරේ හංගවාගෙන හඬා වැටෙන මහා දිය කඳක්. සිද්ධාර්ථ හාමුදුරුවෝ කිව්ව විදිහටම පියෙකුගේ දුක කියාපාන මහා දිය කඳ කලා වැවේ නේද? දරු සෙනෙහස සංගවාගෙන මහා අයියෙන් හඬා වැටි. රම්බුකන් සිද්ධාර්ථ හාමුදුරුවෝ කලා වැව සහ තාත්තා ගැන කියන්නේ මේ විදිහට. මම කියන්නේ අන්න ඒ වගේ තාත්තා කලා වැව වගේ ඉන්න තාත්තගෙන් ජයගඟක් වෙලා මම ගලනවා ඔබේ කරුණා උල්පතට එකවරක් නෙමේ තාත්තේ මං 100,000 වාරයක් නමස්කාර කරනවා කියලා අර පුතා අන්තිමේදී තාත්තා කියන කතාව තේරුම් අරගන්න තැන තමයි මම ගියේ. චරිත් මට මේ ගීතයට ඇත්තට මේ ගීතේ දර්ශන වික්‍රමතුංගගේ හරිම හැඟීම්බර සංගීතයක් තියෙනවා. මේ තරුණයෝ දෙන්නෙක් වුණාට මේ හර්ෂණ සහ දුමාල් මේ ගීතය ඇතුලේ එක වෙලාවකට මේ කටහඬවල දෙක අපිට හොයාගන්න බෑ. මොකද දෙන්නම දක්ෂයෝ සහ දෙන්නට මෙහෙම වියපත් කටහඬවල නෙමෙයිනේ තියෙන්නේ. නමුත් මේ ගීතය ඇතුළට ඒ කටහඬවල දෙක එකතුව මහ වෙනස් රසයක් ගෙනවා කියලා මට දැනුණා. මට ලැබිච්ච ප්‍රතිචාර එක්ක ඒ ගීතේ බොහොම සාර්ථකයි කියලා මට හිතෙනවා. දැන් ඔබ කිව්වා හරි. මේ මම අර අතීතයෙන් ඉතිහාසයෙන් මම විතැන් වෙලා අලුත් මානයන් හොයාගෙන ගිය අවස්ථාවක්. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් ඉරිදා ලංකාරේ අපේ මේ අද සුසංයෝගය ඇත්තෙන්ම කිව්වොත් වර්ණයෙන් අහම්බකාරකයි. එතකොට
ශරීරවර්ණයෙන් කාක වර්ණ හම්බකාරකයි. ඉතින් හරි සොඳුරු අත්දැකීමක් එක්ක මම තව තැනකට එන්නම්. දැන් අපේ ලංකාවේ තිබුණ ස්වභාවිත ගීතයක් අතීතයේ පටන්. එතකොට යම් පිරිසක් කියන්නට තැනුවා මේ ස්වභාවිතය අපේ පරම්පරාවෙන් පසුව අවසන්, දැන් එතනින් එහාට එහෙම එකක් නැහැ කියලා. හැබැයි අපි බැලුවා මෑත කාලේ අපි ඉරිදා අලංකාරය වර්ණවත් කරන්න, හැඩ කරන්නට පැමිණි අරුණ ගුණවර්ධනයන්, ඊට පස්සේ දර්ශන වික්‍රමතුංගයන්, සුගත් සෝමවීර, දිනේෂ් සුබසිංහ, අපේ තරුණ ගායකයෙකු අපි මෑත කාලේදී සම්බන්ධ වුණ රවි රොයිස්ට, ඒ වගේම එවැනි අලුත් එහෙම පිරිසක් ඉන්නවා. එතකොට ඔබ සහ මේ එහෙම වෙනම කියන්නේ එකම නඩයක් බිහි වෙලා ඉන්නවා. එක කුලකයේ, එක සර්වත්‍ර කුලකයේ ඉන්න මේ සුසංයෝගය, මේ එකමුතුව ගැනත් පොඩ්ඩක් දැනගන්න කැමතියි. මම ඒ එකමුතුව ගැන ඉන්නේ මහා අභිමානයක සහ ගෞරවනීය සතුටක ඉන්නේ. හැබැයි අපි ඔබ කියපු නම් ඇතුළුව තව ඉතාම විශිෂ්ට ගීත රචකයෝ, කවියෝ, සංගීත අධ්‍යක්ෂකවරු වැඩ කරනවා දැනටත් තාම සක්‍රිය විදිහට. හැබැයි ප්‍රබල විද්‍යුත් මාධ්‍යවල ලොකු කෙනෙහිලිකමක් තියෙනවා. තාම වගකීමෙන් මම ඒක කියන්නේ. දැන් රාජ්‍ය සම්මාන දිනපු නිර්මාණකරුවෙක්ගේ නිර්මාණ නැති රාජ්‍ය මාධ්‍ය මොකටද? ඒ කියන්නේ මේක පෞද්ගලික මට වින්ද අත්දැකීමක් වගේම මේ මගේ පරම්පරාවේ කට්ටිය වෙන අනවරත මේක ඇත්තටම අනවරත ව්‍යසනයක් මම හිතනවා. ඊට වඩා දැන් ඒ නිර්මාණ මේ අරබ කිව්වා වගේ අපෙන් පසුව මෙහිම හොඳ නිර්මාණ නැහැ කියලා කියන කතන්දර වලට මාධ්‍යවල තියෙන ඉඩ බලන්නකෝ. ඒතකොට ඒක පොදු ජනමතයේ විදිහට දැන් අපිට වඩා ජ්‍යෙෂ්ඨයෙක් යම් කිසි දෙයක් කිව්වොත් අපි සාමාන්‍යයෙන් මම කියනවට වඩා ඒ ජ්‍යෙෂ්ඨයා කියන එක කෙරෙහි මිනිසුන් විශ්වාස කරනවා. අන්න ඒ ප්‍රලාප, අන්න ඒ හිස් වචන තමයි අපිට කොඩි විනයක් වෙලා තියෙනවා කියලා මම හිතන්නේ. ඉතින් ඒ නිසා මම පැහැදිලිවම කවදා හෝ දවසක තව අවුරුදු 10කින් 15කින් හෝ වේවා මේ ස්වභාවිත ගීතය, කවිය, සිනමාව මීට වඩා ලස්සන තැනක තියේවි. දැනුත් ඒක අවලස්සන නැහැ. ඒකට නිසි වේදිකාවක් දෙන්නේ නැහැ. ඔවුන් ගැන කතා කරන්නේ නැහැ. කතා කරන්නට තියෙන තැන්වලුත් අප ඇතුළු අපේ පරපුරේ ඉන්න විශිෂ්ටයන්ව පාගා දමනවා. ඉතින් පාගන්න කියමු අපි. ඉතින් පුළුවන් තරමක් කොයි මොහොතද ගඟක් කොහොමද දියත්තක් නම් දෝතකින් අවුරන්න පුළුවන්. හැබැයි අවුරන්න පුළුවන් සීමාවක් තියෙනවා. දෝත උතුරනකොට දියත්ත පිටින් ගලනවා. එහෙම තමයි අර ඔබ කියපු පරිදි අපේ ඔබ ඇතුළු මේ අපේ પરම්පරා විශිෂ්ටයන්ගේ හැකියාවත් ඒ දියත්තක් වෙලා ගඟක් වෙයි දවසක. ඉතින් කාටවත් ඒක දෝතින්ම මේ ඒ ගලන ගඟක දිශානතිය රටාව වෙනස් කරන්න නවතන්නට බෑ. නිසා මම මගේ પરම්පරාව ගැන ඉන්නේ තාම ලොකු සතුටක, අභිමානයක. මට හිතුණා මෙතෙන්ටම කතා කරන්නට ඕනේ පරසතු ගැන. පරසතු කියන්නේ මගේ නිර්මාණ ජීවිතයේ අස්වැන්න එකතුව, අටුව. මේ ඒක තමයි 2019 තමයි මේක කෘතියක් විදිහට, සූර්ය ප්‍රකාශනයක් විදිහට තමයි එළි දකින්නේ. පහුගිය වසර කීපය තුළම මම කරපු ටෙලි නාට්‍යයට, සිනමාවට සහ සරල ගීතේ මම කොයිතරම් දුරට වැඩ කරාද කියන මේ පොඩි වැඩ ප්‍රමාණය. හැබැයි සමහරක් ඒවා වැඩි හැඩයක් තියෙනවා කියලා මම නැවත හිතනවා රසිකයෙක් විදිහට. මම මගේ දිහා බලද්දි ඒක ආඩම්බරයක්. ඒක හොඳ ප්‍රවණතාවයක්. තමන් දිහා බලනවා කියන්නේ. ඔව්, තමන් දිහා බලනවා කියන අවලෝකනය ඇතුළෙම තියෙන චරිත ඒ හැටි මේ ආඩම්බර වෙන කාරණාවක් නෙමෙයි. හැබැයි තමන් කෙරේ අභිමානයක ඉන්නට ඕනේ. ඒක දැනෙන්නට ඕනේ. ඔබට පෙර මට මං ගැන දැනෙන්නට ඕනේ. මං ගැන අඩුවක් අවගුණයක් තියෙනවා නම් ඒකත් මම දැනෙන්නට ඕනේ. මම ඒක හදා ගැනීම නියතමානී තැනකත් ඉන්න කෙනෙක්. පරසතු 2019 වසරේ විද්‍යෝදය
සාහිත්‍ය සම්මානවලදී ප්‍රශස්තතම කෘතීන් අතර නිර්දේශ වෙනවා. නිර්දේශ වෙන්නේ මම උපදින කොටත් ගීත ලියපු ලොකු චරිත කිහිපයක් එක්ක ආචාර්ය රත්නශ්‍රී විජේසිංහ මහාචාර්ය සුනිල් ආරියරත්න යමුනා මාලිනී පෙරේරා වගේ විශිෂ්ට නිර්මාණකරුවන් එක්ක තමයි මම නිර්දේශ වෙන්නේ. ඉතින් ඒකත් ඉතින් මම වගේ මේ පොඩියෙන් පටන් ගන්නු දියත්තකට එකත් ඇති. ඒකත් සතුටක්. කොහෙද ඈතක ඉඳන් කොහෙදෝ ඈතක ඉඳන් ඔබේ කටහඬ ආයෙමත් ඇවිදින්. මගේ ගීත වියමන ඇතුලේ මාවුම් වෙනස් කරපු ගීත. තාම කෙටි වචන. මොකද සාමාන්‍යයෙන් මම ලියනකොට වචන මගේ ආව වචන තියෙන හින්දා දන්නේ චරිත මම සාමාන්‍යයෙන් වචන භාවිතා කරනවා වැඩියෙන්. මේ ගීතේ ලියූ දවසේම ඒ ගීතේ දැන් මම අහන්නකොටම ඔබ ලොකු හුස්මක් ගත්තා. ඒක ඇත්තටම කියනවා මේ ඒක ඇතුලේ මේ ඒ ගීතය ඇහුවට පස්සේ ඔබටත් එහෙම හුස්මක් ගියාද කියලා හපු දවසට පස්සේ ඔබ මට කියන්න. මම එහෙම කියන්නට හේතුවක් තිබුණේ මේ ඒක මගේ කතාව නෙමෙයි ඒක අපේ කතාව. අපිට හැම වෙලාව අපි නිකන් තනිවම හෝ වේවා එක්ක වියෝගයකින් පස්සේ හෝ වේවා එහෙම වෙන්න ඕනේ. අපි හිතන්නකෝ අපි තනියෙන් කොහේ හෝ ඉන්නවා කියලා තැනකදී මේ කොහේදෝ ඈතක ඉඳන් ඔබේ කටහඬ ආයෙමත් ඇවිදින් එයා කතා කරනවා වගේ ඇහෙනවා. ඒ ඔබ කවුද කියන එක ඔබ තීරණය කරගන්න ඕන කවුද ඔබ කියන එක. මේ එතකොට මේ මම ඒක කියනවා එක තැනක අර හීන් හිරිකඩ මතක වැහි පොද උණුහුමක් පැතු ඔබේ තුරුලක ඒ සුසුම් ළඟායේ ඒ සුසුම් ළඟ පෙරසේ මං වෙලෙන්න දායේ හීන් හිරිකඩ මතක වැහි පොද. එහෙම ඒ හිරිකඩක් ළඟ ඔබ ඔයා කියන්නේ මට ආයේ වෙලෙන්නද? ඒ මතක ළඟ මං ආයේ තෙමෙන්නද? ඒකද මට කියන්නේ කියලා මේ නෝක් අඩුවක්ම නෙමෙයි. හැබැයි මේක කවදාකවත් වළක්වන්න බැරි. හිතට බෑනේ අපිට වැටබඳින්න. හිතට බෑ අපිට ඇතුල් වීම තහනම් කියන්න. එතකොට මෙන්න මේ හැඟීමට තමයි මම අභියෝග කරන්නේ මේ ගීතය ඇතුලේ. ගීතය ගායනා කරන්නේ ගායකයෙක් විදිහට රට හඳුනාගත්තු කෙනෙක් නෙමෙයි. ඔහු හඳුනාගන්නේ විශිෂ්ට සංගීත අධ්‍යක්ෂකවරයෙක් විදිහට අරුණ ගුණවර්ධන. අරුණ මේ ගීතය දුන්නු පළමු දවසේම කිල්ලීමක් කරා. අයි මේ සින්දුව කාටවත් දෙන්න බෑ. මේක ගායනා කරන්නේ මමමයි කියලා. ඉතින් අරුණ තමන්ගේම සංගීතයට ඔහු හරියට එක වෙන කෙනෙක්ගේ ආචාර්ය කේමදාසයන් ආචාර්ය රෝහණ වීරසිංහයන් සංගීතවත් කළා වගේ කියලා හිතන තැනකට ගිහිල්ලා මං කියන්නේ මං ඔවුන්ගේ සංගීතය සම්ප්‍රදායන් මේ සම්පාත කරාවත් සමාන කලාවත් නොවේ. හැබැයි වෙන කෙනෙකුගේ සංගීත අනවරකට මේ ගායනා කරද්දි වෙනම හැඟීමක් නෙදෙන්නේ. අන්න එතනට ගිහිල්ලා මේ ගීතය ඔහුගේම අත්දැකීමක් කරගෙන අරුණ ගුණවර්ධන කියන අපේ කාලේ විශිෂ්ට සංගීත අධ්‍යක්ෂකවරයා ගායකයෙක් වන විලාසයම මේ ලොකු හුස්මක් ගන්න මට ආපහු බල කරනවා. ඒක අනිච්චානුගව සිද්ධ වෙන දෙයක්. ඉතින් ඒ නිසා අරුණ කියන්නේ පෞද්ගලික ජීවිතයේ මගේ ප්‍රාණ සම සහෝදරේ මිත්‍රේ. ඉතින් ඒ නිසාම නෙමෙයි මම අද මගේ ගීතයක් ඇතුළකින් මගේ නිර්මාණ ගොන්න ඇතුලේ මේ ගීතය මට මහා බර හුස්ම බල මතක වැහි පොදක් ගෙනල්ලා මාවම දෙමනවා. VFM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107න් අද දවසේ හිරිදාලංකාරය පෙර කීවාසේම පුංචි දිය කඳුරක් වගේ ගලාගෙන ගියා. හරි හිමිහිට මම හිතනවා ඔබට ඔබේ මනසට ඔබට ඒ අත්දැකීම හරි වටින වැදගත් මහඟු එකක් වෙනවාමයි. අද දවසේදී අපේ චරිතය
ගිය පද රචක අසංක රුවන් සාගරයන්. ඉතින් මේ අවසාන වෙලාවේදී මේ අවසාන කතාබහ අපි ඔබත් එක්ක ගෙවන දැන් මේ අපිට ආවනේ කොවිඩ් කාලයක්. එතකොට තාමත් ඒ කාලය තුල තමයි ඉන්නේ. ඊට මත්තෙන් මම දැන් ඔබේ ජීවිතේ වෘත්තීය ජීවිතේ පටන් ගන්නේ වෛද්‍ය පර්යේෂණ ආයතනයෙන්ද? ඔව් හරියටම හරි. ඉන් පස්සේ තමයි රිජ්වාර්යා ළමාරෝ පාර පනිනවා හැපැත්තට. කොහොමද මේ අත්දැකීම සහ මේ කලා ජීවිතයත් එක්ක ඔන්න ඔය අත්දැකීමත් මට මුහු කරගන්න ඕනේ කියන්නේ. මට මෙහෙම අහන්නම්කෝ ඒක. ඒ රෝහල් අත්දැකීම, පර්යේෂණ ආයතන අත්දැකීම ගීතයකට යම් අවස්ථාවකදී තිබිච්ච අත්දැකීමක්. උනාද කියලාද බලන්න. තවම නැහැ. තාම ඍජුව නැහැ. හැබැයි සමහර වෛද්‍ය පර්යේෂණ ආයතන ඉඳද්දී චරිත මගේ විෂයපතේ තිබුණේ ඩෙන්ගු චිකන්ගුන්යා වෛරස ගැන කරපු හැදෑරීම් වලට. හැබැයි ජීවිතේ වැඩි කාලයක් ගෙවුනේ ඉන්ෆ්ලුවෙන්සා කියන වෛරස් එකට. මම ඒ පිළිබඳ කරමු අණුක හැදෑරීම් වල අණුක ජීව විද්‍යා හැදෑරීම් වලට මට ශිෂ්‍යත්වයක් ලැබෙන්නේ හොංකොං විශ්වවිද්‍යාලයට. ඒතර දැන් රටේ ඊටාම මේ ප්‍රබලව කතා කරන PCR කියන එක හරි පොදු වචනයක් නේ. ඒක රජයේ රෝහලක පර්යේෂණ ආයතනයක පළමුවෙන්ම ඒ දෙක කළ නිලධාරියා වෙන්නේ මම. ඒ නිසා මේ ඒකත් මට එක සතුටක්. ඒක පාරට්ටුවක් නෙමෙයි. ඒක සතුටක්. එතකොට මම හොංකොං විශ්වවිද්‍යාලයට තමයි තුන් වතාවක් මම යනවා කෙටි ශිෂ්‍යත්ව විදිහට. ඊට පස්සේ වෛද්‍ය පර්යේෂණ ආයතනයේ රාජකාරී ජීවිතයේ වෛද්‍ය පර්යේෂකෙක් විදිහට අවුරුදු 12ක් විතර ඉන් පස්සේ තමයි පාර පනින්නේ. බේස් ලයින් පාර පනිනවා ළමා රෝහලට. දැන් ළමා රෝහලේ තමයි වෘත්ති ජීවිතය ගෙවෙන්නේ. ළමා රෝහලම කියන්නෙමම කෙනෙකුට ජීවිතය පිළිබඳ හොඳ ආරම්භණයක්. කෝෂ්ඨාගාරය. එතකොට මේ මගේ ඇත්තටම මේ තව දින කිහිපයකින් පටිගත වෙනවා මේ දුවක ගැන ගීතයක්. මේක මේ නාලක අංජන කුමාර සංගීතවත් කරන්නේ රවීන්ද්‍ර කරුණාතිලක කියන ඔහු වෘත්ති ඉංජිනේරුවරේ. ඔහු තමයි මේ ගීතය ගයන්නේ. මේ ගීතේ තියෙන්නේ දෑත දිගු කර සඳේ කොපුලත ඔබේ රන් කැටි සිනා වතාඳිමි දුවේ ඔබ ළඟ මේ ඔබේ හුරතල් කිරිහිනා ළඟ මං තාවම නිවෙමි කද මගේ සක්විති කිරුල හිස දරමි. ඔන්න ඔය වගේ තාත කෙනෙක් ගැන තියෙන මෙතන මේකේ මම ගේන්නේ මට නිතර දෙවේලේ මේ තරුණ තාත්තලා පුංචි දරුවන්ව වඩාගෙන හරිම කඳුළු පිරිච්ච ඇස් වලින් එතකොට ඒ ඉන්න මේ ඒ හැඟීම මේ අර ගල් වෙන හැඟීම් සමහර වෙලාවලදී මාව අතිශය කම්පණයට ලක් කරන දේවල්. මට මතකයි මුලින්ම මේ ඇටමිදුළු මේ විදලා කරන පරීක්ෂණයක් තියෙනවා කරන්න. ඒකට මේ ශල්‍යාගාරයට ගිය පළවෙනි දවසේ මට තේරෙනවා මාව ගැහෙනවා කියලා. දැන් ගැහෙනවා කියලා මට අඬන්නත් බෑ. අර සීල ඇඳුනුත් මමත් ඇඳගෙන බුදු දරුවෙක් වඩාගෙන තරුණ අම්ම කෙනෙක් ඇත්තටම ආවේ. දරුවව සීනති කරන්න කලින් දරුවගේ ඔළුව අත ගාලා අම්මගේ ඇස් තියලා කඳුළු මෙම බේරෙනවා. මේ මට හිතන විදිහට මම හිතුවා මම රත්තරනේ තුරුණන්නේ සරණයි ඒ වගේ එකක් වෙන්නට ඇති ඈ කියන්නට ඇති. මට එකපාරටම දැනුනේ මගේ අක්කා මගේ අක්කා මොකද ඇටත් දරුවෝ 3 දෙනෙක් ඉන්න. ඉතින් මට මේ සුදුදුව පුංචි කාලේ වඩාගෙන ආපු එක මට එකපාරට මෙහෙම හිතුනේ. මේ දැන් නම් මගේ ගෙදර ඉන්නවා අවුරුදු 4මාරයි 3යි මගේ චූටි නංගිගේ දරුවෝ දෙන්න. ඉතින් ඒ නිසා මට සාමාන්‍යයෙන් දැනෙනවා වැඩි. එදා රෑ මම මේ මට ඉවස ගන්න බැරිව දැන මම එදා ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා මම අම්මට කිව්වා අම්මා මට හරි අමාරුයි. මේ මෙන්න මෙහෙම දෙයක් වුණා. මට එදා ඇත්තටම ගෙදර නොගියා නම් ඒ හැඟීම අම්මා එක්ක බෙදා ගන්න නැතුව හිටියා නම් ඒක මට හරිම කියන්නේ අපි කියන්නේ ඔළුව පැලෙන්න තිබ්බා කියලා. අන්න ඒ වගේ දේවල් මේ වෘත්තීය ජීවිතේ සිද්ධ වෙනවා චරිත. මේ කොරෝනා වින්සතියත් එක්කත් අපි හරිම සීරුවෙන් ළමා රෝහලේ වැඩ කටයුතු ඒ නිසා ලද සැනින් එසැනින් මේ ප්‍රතිඵල වාර්තා නිකුත් කරලා ඒ දරුවෝ ගැන
ලොකු වගකීමකින්. ඉතින් ඒ නිසා ඒ ඉන්න එක ඇතුළෙම ඒ පරිසරය ඇතුළෙම මගේ අතින් කවි ලියවෙනවා, ගීත ලියවෙනවා. ඒවා ඍජු ප්‍රකාශනයක් විදිහට ගීතයක් ඇතුළේ හිර නොවුනාට මේ වක්‍රව මේ නිර්මාණ ඇතුළේ ඒ හැඟීම්, ඒ සංවේදනාවන් තියෙනවා කියලා මම විශ්වාස කරනවා. කාලය තවත් තිබුණා නම් සෑහෙන්න දේවල් අපිට කතා කරන්නට තිබුණා. අද මේ ඉරිදාලංකාර අත්දැකීම කොහොමද ඔබට දැනෙන්නේ? ඒක නිකන් සද්ගුණ අලංකාරයක්. මම එහෙම කිව්වේ මේ අරිව මේ පළවෙනි එක කියන්නේ තාම තුරුණු සංනිවේදකයෙක් හැටියට ඔබ සම්මුඛයේ ඉන්න චරිතයට දක්වන ගෞරවය සහ ඔබ ඔහු ගැන තියෙන කියවීම මම අගය කරන්න ඕනේ මේ වෙලාවේ. ඒක ඔබව අතිශයෝක්තියකට වරණැගීමක් නෙවෙයි. මොකද ඔබ ගෙදර වැඩ කරලා තියෙනවා. ඒන කෙනා කවුද, ඔහුගේ නිර්මාණ භාවිතාව මොන වගේද? ඒ නිසා ඒ සුබ පැතුම් ඔබට මම මුලින්ම දෙනවා. එතකොට මම අර කලින් කිව්වනේ දෙවනි කාරණේ. දැන් අපි වගේ දැන් ඔබ කියනවනේ ඔබ කිව්ව එක සාර්වත්‍ර කුලකයක ඉන්න නිර්මාණකරුවන්. ඒතර අපි වගේ අන්නේ කුලකයේ ඉන්න අපේ පරම්පරාවේ උන්ට මේ ඉඩක් දෙන්නේ නැති කාලෙක මෙහෙම ඉන්න කියලා වර ළඟට කැන්දා නේද? මේ අසනුම් වෙන කොයින්දා එහෙම ඉන්නවා. ඇත්තටම එහෙම ඔබ වැනි තුරුණු මාධ්‍යකරුවන් සහ මාධ්‍ය ආයතන කිහිපයක්ම තියෙනවා. ඒවත් නම් වශයෙන් නොකියුවාට ඒවත් ඊටම ගෞරවයෙන් මේ වෙලාවේ සිහිපත් කරනකොට එහෙම නොවුනා නම් අපේ නිර්මාණ මේ හැටිවත් මිනිසුන් අතරට යන්නේ නැහැ. ඉතින් ඒ නිසා මේ පළමුවෙන්ම තමයි VFM ඔබේ මේ ඉරිදාලංකාර කවිමඩුවට එන්නේ. ඉතින් ඒ නිසා ඒ අත්දැකීම මට හරිම සතුටක්. ඒ ආරාධනය මට ගෞරවයක්. අවසාන වශයෙන් අපි චිත්‍රාපී අනුෂ්කා මදුභාෂිනී ගායනා කරන ගීතය ගැන. චිත්‍රාවියේ මේකත් ඉතිහාස කතා. ඔබ දන්නවා දීඝගාමිනී උන්මාද චිත්‍රා කතාව. මේකෙත් මට කියන්න උවමනා වුණේ චිත්‍රා හැම හිරගත වුණේ එහෙම ඈව භෞතික වශයෙන් හිරගත කරාට ප්‍රේමය හිරගත කරන්නට පුළුවන් දෙයක්ද කියලා. කවදාවත් නේද කෙනෙක්ව සිරගත කළ පමණින් ඔහුගේ හෝ ඇයගේ සිතැඟි සිතුවිලි හැඟීම් සිරගත කළ හැකිද කියන විරෝධාකල්පය තමයි මම මේ ගීතය ඇතුළේ කියන්නේ. මගේ මේ ලියවිල්ල මීට වඩා වෙනස්ම මානයකට වෙනස්ම තැනකට ගෙනියමින් මහේෂ් දෙනිපිටිය කියන විශිෂ්ට සංගීත අධ්‍යක්ෂකවරයා මේ වෙනුවෙන් කරන සංගීත සම්මාදම ඉතාම ලගන්නා සුළු ඉතාම විශිෂ්ටයි. ඒකට ඉතාම දුලබ කටහඬක් තියෙන අනුෂ්කා මදුභාෂිනී උන්මාද චිත්‍රා වෙලා මේක ගායන විලාසය මහ වෙනම හැඩයක්. ඉතින් ඒ නිසා මේක චිත්‍රාගේ කතාව නෙවෙයි චිත්‍රලාගේ කතාව. මම ඒකයි කියන්නේ මේ එවන් මනෝ එක්ටම් ගෙවල් වල හිර කරලා තියෙන චිත්‍රාවන්ගේ කතාව තමයි මේ ගීතය ඇතුලේ මම ගේන්නේ. මට තාම ප්‍රබල විදිහට මාව සංවේදනයටපත් කරපු ගීතයක් සහ මට ඉතා වැඩි වශයෙන් රසික ප්‍රතිචාර ලැබුණු ගීතයක් චිත්‍රා. අද දවසේදී ඔබේ මගේ අපේ ඉරිදාලංකාරයේ නිමාවට පත් කරන්නට සූදානම්. ජීවිතයට අර්ථ සුපෝෂණය ලැබුණා නම් චිත්තාලංකාරයක් එක්ුණා නම් මම හිතනවා එයයි අපේ ප්‍රයාමයේ අපේ ව්‍යායාමයේ අපේ අරමුණ බවට පත් වෙන්නේ. ඉදිරි වැඩ කටයුතු සාර්ථක වෙන්නට කියා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා ඔබට. ඔව් ස්තුතියි චරිත්. මමත් ඔබේ නිර්මාණ ජීවිතයට ඔබේ වෘත්තීය ජීවිතයට සහ ඔබේ මාධ්‍ය ආයතනයට සුබ පතනවා. ස්තුතියි යලිත් මේ කොරෝනා වින්සතිය ASCII මට ඉරිදාලංකාරයට එන්න කිව්වාට. අද නැගෙනහිරින් හිරු නැග අවසන්. බස්නාහිරින් හිරු බැස යන්නට තව හෝරා ගණනාවක් තිබෙනවා.
ලබන ඉරිදාවේත් එවන් වූ සංසිද්ධියක් මේ පෘථිවි තලය තුල වෙනවා. එතෙක් සමුගන්න හැම දිනාටම සුබ සතියක් ප්‍රාර්ථනා කරනවා. සෞඛ්‍ය ආරක්ෂිත හෙට දවසක් එක්ක ගිහින් එන්න. මම චරිත් ජයලා. FM ශ්‍රී ලාංකිකයින්ගේ රේඩියෝව FM 107